ඔබ හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්වලක් කියන අපේ මේ වැඩසටහනෙන් අපි මේ වෙනකොට හුඟක් දේවල් ගැන කතා කරලා තියෙනවා. ඉතින් අද ඒ අපි කරපු මේ වැඩසටහන එක්කම ටිකක් වැදගත්කමක් තියෙන ඒ වගේම බොහෝ වෙලාවට හුඟක් ව්‍යවසායකයන්ට හුඟක් ගැටලු සහගත තැන් තියෙන මාතෘකාවක් ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. අද අපි කතා කරන්න යන්නේ බැංකු සේවා, ඊට පස්සේ මූල්‍ය සේවා, ඒ වගේම රක්ෂණ සේවා කොහොමද අපි ව්‍යාපාරයකට සම්බන්ධ කරගන්නේ සහ ඒ ඇතුලේ තියෙන යම් යම් ගැටලු වලට කොහොමද අපි උත්තර දෙන්නේ කියන එක ගැන. ඉතින් දැන් අද අපි මේ කතා කරන්න යන මාතෘකාව ගැන අපිත් එක්ක කතා කරන්න එකතු වෙලා ඉන්නවා බොහොම වැදගත් සම්පත්දායකයෝ තුන්දෙනෙක්. අපේ මුලින්ම ඉන්නවා අසේල හුළුගල්ල මහත්මයා. අසේල ඇවිල්ලා බැංකු කරණය සම්බන්ධයෙන් අවුරුදු 12ක විතර විශාල පළපුරුද්දක් තියෙන, ඒ වගේම බැංකු සම්බන්ධයෙන්, බැංකු කටයුතු සම්බන්ධයෙන්, ඒ වගේම බැංකුවල තියෙන විවිධාකාර සේවාවන් සම්බන්ධයෙන් බොහොම දැනුමක් සහ අත්දැකීමක් තියෙන කෙනෙක්. ඊට පස්සේ දෙවෙනියට ඉන්නවා අපේ සුමුදු ප්‍රනාන්දු මහත්මයා. සුමුදු ඇවිල්ලා මූල්‍ය සේවා සම්බන්ධයෙන් සෑහෙන ලොකු අත්දැකීමක් තියෙන, ඒ වගේම තමන් කරපු මේ මූල්‍ය සේවා කටයුතු හින්දා විවිධ සම්මාන, ඒ වගේම විවිධාකාර සම්මාන වලට පාත්‍ර වෙච්ච බොහොම දැනුමක් තියෙන, බොහොම අත්දැකීමක් තියෙන වෘත්තීමය පළපුරුද්දක් තියෙන කෙනෙක්. තුන්වෙනියට අපේ ඉන්නවා ප්‍රියන්ත පෙරේරා මහත්මයා. ප්‍රියන්ත පෙරේරා මහත්මයා ඇවිල්ලා රක්ෂණ ක්ෂේත්‍රය සම්බන්ධයෙන් අවුරුදු 35ක විතර පළපුරුද්දක් තියෙන කෙනෙක්. ඉතින් දැන් ප්‍රියන්ත පෙරේරා මහත්මයා ගත්තොත් එතුමාගේ තියෙනවා සාමාන්‍ය රක්ෂණ. ඒ කියන්නේ ජෙනරල් ඉන්ෂුරන්ස් කියලා අපි කියන්නේ. ජෙනරල් ඉන්ෂුරන්ස් වල ඉඳන් රක්ෂණයේ ශ්‍රේෂ්ඨයේ තියෙන සමහර තාක්ෂණික පැති. ඒ කියන්නේ රීඉන්ෂුරන්ස්, එහෙම නැත්නම් අන්ඩර්රයිටිං වගේ ගොඩාක් දේවල් ගැන බොහොම දැනුමක් තියෙන, බොහොම හසල පරිචයක් තියෙන කෙනෙක්. ඉතින් මේ තුන්දෙනා තමයි අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන අපේ වැඩසටහනෙන් ඔබ වෙනුවෙන් කරුණු කාරණා පහදලා දෙන්න. ඉතින් පොඩි මතක් කිරීමක් තියෙනවා මේකට කලින්. දැන් අද අපි මේ කතා කරන හැමදේම අපේ වෙබ් අඩවිය learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියේ අද කතා කරන හැම දෙයක් ගැනම බොහොම සවිස්තරාත්මකව අපි දක්වලා තියෙනවා. ඊට අමතරව ඕගොල්ලන්ට මොනවා හරි මේ සම්බන්ධයෙන් අද කතා කරන දේවල් ගැන ප්‍රශ්න එහෙම තියෙනවා නම් අපිට ඒ දේවල් යොමු කරන්න පුළුවන්. ඊට පස්සේ අපි ආයෙත් ඒ ප්‍රශ්න මේ සම්පත්දායකයන්ට යොමු කරලි වෙලා ඒගොල්ලොන්ගෙන් ඒවට උත්තර අරගෙන අපි නැවතත් ඕගොල්ලන්ට ලබා දෙනවා. ඉතින් දැන් මේ අපේ වැඩසටහන ගැන අපි දැන් ප්‍රවේශයක් ගත්තනේ. දැන් මම ඊළඟට යනවා අපේ මේ ඉන්න සම්පත්දායකයෝ වෙත. දැන් මම මුලින්ම යනවා අපේ අසේල හුළුගල්ල මහත්මයා වෙත. දැන් අසේල ගත්තොත් අසේලගේ බැංකින් එක්ස්පීරියන්ස්, එහෙම නැත්නම් බැංකු ක්ෂේත්‍රයේ තියෙන අත්දැකීම් ගත්තොත් ඔහු පර්සනල් බැංකින්, එහෙම නැත්නම් පාරිභෝගික බැංකුකරණය, ඊට පස්සේ ඉන්ටර්නැෂනල් බැංකින්, එහෙම නැත්නම් ජාත්‍යන්තර බැංකුකරණය, ඒ වගේම SME බැංකින්, එහෙම නැත්නම් කුඩා හා මධ්‍ය පරිමාණ බැංකුකරණය, ඊට පස්සේ දැන් මේ වෙනකොට ඔහු ක්‍රෙඩිට් මැනේජ්මන්ට්, එහෙම නැත්නම් ණය කළමනාකරණය, ඔන්න වගේ ගොඩාක් ක්ෂේත්‍රවල සෑහෙන ලොකු අත්දැකීමක් තියෙන කෙනෙක්. ඉතින් මම දැන් අසේලගෙන් අපි ඇත්තටම දැන් අහන්න යන්නේ මේ ඔබ ලබාගත් අත්දැකීම්, ඊට පස්සේ ඔබ මේ වෙනකොට ලබලා තියෙන මේ දැනුම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ට, ඒ වගේම ස්ටාර්ට්අප්ස් වලට හා සලකලා බලනකොට ඔබ කොහොමද දකින්නේ අපේ තියෙන ස්ටාර්ට්අප්ස්, එහෙම නැත්නම් අපේ තියෙන සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර බැංකු වලින් ලබා දෙන සේවාවන් හා ප්‍රොඩක්ට්ස්, භාණ්ඩ හා සේවාවන් කොහොමද පාවිච්චි කරන්නේ? අතරම බැංකු වලින් සේවාවන් ලබා දෙන්නේ. බැංකු වලින් ලබා දෙන සේවාවන් අපේ තියෙන ස්ටාර්ට්අප් සහ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යවසායයන් කොයි විදිහටද පාවිච්චි කරන්නේ? ඔව් ආලෝක, මුලින්ම මම මේක අවස්ථාවක් කරගන්නවා ඔබට ස්තුතිවන්ත වෙන්න startupx foundry ආයතනයට මෙම වැඩසටහන සඳහා මාව සම්බන්ධ කර ගැනීම සම්බන්ධයෙන්. ව්‍යවසායකින් බැංකු පද්ධතියේ තිබෙන සේවාවන් ඔවුන්ගේ ව්‍යාපාරයේ දියුණුව සඳහා උපරිමයෙන් පාවිච්චි කරනවද කියන එක ගැන පොඩි ගැටලුවක් තියෙනවා. කියන්නේ උපරිම වශයෙන් ඒකේ ප්‍රයෝජනය ගන්නවද කියන එක සම්බන්ධව ගැටලු සහගතයි. උදාහරණයක් කිව්වොත් පළවෙනිම දේ තමයි ව්‍යවසායකින්
බැංකුවක් මගින් ලබා දෙන සේවා හා පහසුකම් ගැන දැනුවත්ද කියන එක. බැංකු පද්ධතිය ඇත්තටම දැන් ඒ හැම බැංකුවකටම තියෙනවා ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක. එම වෙබ්සයිට් එක පරිශීලනය කරොත් ලොකු සේවා ප්‍රමාණයක් ගැන අවබෝධය ලබා ගන්න පුළුවන්. එයින් මට වැදගත් මොනවද මගේ ව්‍යාපාරයට මේ සේවාවන් වලින් ගන්න පුළුවන් උදව්ව මොකක්ද කියන එක ඒගොල්ලන්ට එතනින් බලා ගන්න පුළුවන්. ඒ සම්බන්ධව සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකින්ගේ නඹුරු අඩුයි කියන එක මට තේරිලා තියෙනවා. ඇත්තටම ගත්තොත් එහෙම බැංකු පද්ධතිය මගින් තමන්ගේ බිස්නස් එකට ව්‍යාපාරයට ලබා ගන්න උදව්ව සර්විස් එක ඩිපෙන්ඩ් වෙන්නේ ඒගොල්ලන්ගේ තියෙන අනිත් පැත්තට තියෙන කැපකිරීම මත, කමිට්මන්ට් එක මත. එතකොට ගැටලු දෙකක් මූලික වශයෙන් කියන්න පුළුවන් මට. එකක් තමයි මේ ලබා ගන්න මුදල් කළමනාකරණය කිරීම. අපි කියනවා proper end use of loan funds. හරි එහෙම නැත්නම් ඒ බැංකුවෙන් ලබාගත් මුදල් ඒ කියපු දෙයටද පාවිච්චි කරන්න කියන එක පිළිබඳ ලොකු ගැටලුවක් තියෙනවා ප්‍රායෝගිකව. එහෙම ගත්තහම උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම මයික්‍රෝ ෆයිනෑන්ස් කියන්නේ බොහොම පොඩි මට්ටමේ ව්‍යවසායකින්ට අපි දෙනවා හිතන්නකෝ කිරිහරක් ගන්න. ඒ වගේ මට්ටමේ ලෝන් දුන්නාම ඒ ණය මුදල ලබා දුන්නාට පස්සේ සමහර වෙලාවට ඒ ණය මුදල අරගෙන ගිහිල්ලා ගෙදර ටයිල් කරනවා. ඒ වගේ අවස්ථාවන් අපි ඕන තරම් දැකලා තියෙනවා. කිරිහරක නටලා තියෙන්නේ එතකොට. ඔව්. එතකොට තව ටිකක් උඩට આવොත් SME level එකේ අපේ ව්‍යවසායකෙක් ගොඩක්ම ඕක දකින්නේ මම ඒජන්සි කරන වෙලාවේදී ගොඩක් තමන්ගේ account එකට සල්ලි එනවා. හැබැයි ඒ සල්ලි තමන්ගේ නෙමෙයි. ඒක අපි දැනගන්න ඕනේ. එතකොට අර ඉක්මන් ගමනක් යෑමේ බලාපොරොත්තුවෙන් අනුන්ගේ සල්ලියක් හිර කරලා එක්ක බෑන්ක් ගැරන්ටි එකක් ගන්නවා. එහෙම නැත්නම් ඒ වගේ අනවශ්‍ය දේවල් වලට මුදල් යොමු කිරීමෙන් අනවශ්‍ය වියදමක් හදා ගන්නවා. පොලියක් ගෙවනවා. එතකොට එතනින් තමන්ගේ මේ ප්‍රොෆිටබිලිටි එක ගොඩාක් පහළට දා ගන්නවා. හරි. ඕකේ. ඒ වගේ තමන් මේ ගත්ත අවශ්‍යතාවය මොකද්ද? ඒ අවශ්‍යතාවයද සම්පූර්ණ කරගන්නේ කියන කියන්නේ සල්ලි ටික account එකට තමන්ගේ ගිණුමට වැටුණාට පස්සේ එතනින් පස්සේ මොකද්ද කරන්නේ? කළමනාකරණය හරිම දුර්වල තත්ත්වයක් අපි දකිනවා. ඕකේ තව එක දෙයක් කියන්න දෙන්න ආලෝක. අපි සිල්ලර කඩයක් ගමුකෝ සරලම උදාහරණයක්. සිල්ලර කඩේක අපි කඩේට බඩු ගන්නවා වගේම කඩේට රාක්කත් ගහන්න ඕනේ. බඩු ටික තියන්න තැනක් තියෙන්න ඕනේ. හැබැයි අපෙන් ඇවිල්ලා ඉල්ලන්නේ OD එක. ඕවර්ඩ්‍රාෆ්ට් එක. අපි ඕවර්ඩ්‍රාෆ්ට් එකක් දෙනවා. දුන්නාට පස්සේ ලක්ෂ 10ක් දුන්නා කියලා හිතන්න. බඩු ටික අරගෙන ඒ ටික තියන්න රාක්ක ටිකක් ගහන්නේ ඕවර්ඩ්‍රාෆ්ට් එකෙන්. ලක්ෂ 3ක් යනවා ඕවර්ඩ්‍රාෆ්ට් එකෙන් කඩේ රාක්ක ටික ගහන්න. එතකොට ගත්ත දවසේම ඕවර්ඩ්‍රාෆ්ට් ලිමිට් එක ලක්ෂ 3ක් හાર્ඩ්කෝ. එතන ඉඳලා ඒ ලක්ෂ 3ට පොලි ගෙවනවා එච්චරයි. එතකොට ඒ ගත්ත ණය කළමනාකරණය ඒ ගත්ත සල්ලි ටික කළමනාකරණය කරන්න රෙකෝඩින් සිස්ටම් එක හරිම වැදගත්. ඒ වුණාට අපි ගොඩක් වැඩි ප්‍රතිශතයක් දැකලා තියෙනවා ඒ මේ තමන්ගේ බිස්නස් එකේ දේවල් ටික ලියන්නේ බොහොම ස්වල්ප පිරිසක්. එතකොට තමන්ටත් ට්‍රැක් රෙකෝඩ් එකක් නැහැ. මම මේ ගත්ත ලෝන් එකෙන් සල්ලි හම්බ කරලාද මේ ගත්ත ලෝන් එක ලාභයක් තියනවද? ඒ වගේ එතන ප්‍රශ්නේ තියෙන්නේ ඔය සර්විසස් කොච්චර දුරට පාවිච්චි කරනවද කියන එක අහපු එකේ මට ඔය කියපු දේවල් වලින් ප්‍රශ්නේ තියෙන්නේ ඊළඟ ස්ටෙප් එක. හරි. දැන් ඔය ඊළඟ ස්ටෙප් එක ගැන තමයි අපි දැන් ඊළඟට කතා කරන්නේ සුමුදුත් එක්ක. හරි.
සමුදු දැන් ඔයා ගත්තොත් එහෙම ඔබේ දැන් සුබුදුගේ මේ එක්ස්පීරියන්ස් එක තියෙන හුඟක් වෙලාවට මේ බිස්නස් ඩෙවලොප්මන්ට් පැත්තෙන් බිස්නස් ඩෙවලොප්මන්ට් පැත්තෙන් ඊට පස්සේ දැන් ඔයා ෆයිනෑන්ෂල් සර්විසස් එහෙම නැත්නම් මූල්‍ය සේවා කියන සෙක්ටර් එක ගත්තොත් ඔබ සෑහෙන දෙයක් කරපු කෙනෙක්. දැන් අනික ඔබට සාමාන්‍යයෙන් මේ වෙනකොට අවුරුදු 14ක 15ක විතර ලොකු අත්දැකීමක් තියෙනවා විශේෂයෙන් මේ මූල්‍ය සේවා කියන ශේෂ්ත්‍රයේම. දැන් එහෙම ගත්තොත් එහෙම දැන් අපේ පහුගිය අවුරුදු 10 එහෙම නැත්නම් පහුගිය අවුරුදු 15 වගේ ගත්තොත් එහෙම ලංකාවේ හුඟක් දේවල් වෙනස් වෙලා තියෙනවා. එකක් තමයි අපේ 2009 දී ලංකාවේ තිබි යුද්ධය වුණා. ඊට පස්සේ ව්‍යාපාර සම්බන්ධයෙන් සෑහෙන ලොකු ප්‍රබෝධයක් ඇති වෙන්න පටන් ගත්තා ලංකාවේ. ඉතින් දැන් මේ ඔක්කොමත් එක්ක බලනකොට පහුගිය අවුරුදු 10 ඇතුළත ලංකාවේ ඉන්න ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් SMEs ලගේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ගේ මූල්‍යමය දැනුම කොයි විදිහටද වැඩි දියුණු වෙලා තියෙන්නේ? එහෙම වැඩි දියුණු වෙලා තියෙනවද? මොකද ඔබ හිතන්නේ? වාලෝක මං සූති මන්ත නම් පළවෙනි මට මේ ඔබගේ වැඩසටහන ආරාධනා කිරීම ගැන සහ ඔබගේ ආයතනය මගින් මේ කරගෙන යන වැඩපිළිවෙල ගැන මං අගමැතික ලක් කරනවා. ඔබ ප්‍රශ්නෙට උත්තර දෙනවා නම් අවුරුදු 10කට කලින් අපි දැකපු ව්‍යවසායකයා සහ අද ගත්තාම ව්‍යවසායකයේ දැනුම් මට්ටම ඇත්තටම ඉතාම සතුටුදායකයි බොහොම ඉහළ තත්වයක තියෙනවා. ඉතින් අපි ඒකට සූතිවන්ත වෙන්න ඕනේ මේ බැංකු ක්‍රමය සහ මූල්‍ය ක්ෂේත්‍රයේ තියෙන තරඟකාරීත්වය සහ ඇඩ්වර්ටයිසිං. ඉතින් මේ හැම දෙයක් තුලින්ම බැංකු ක්ෂේත්‍රයේ සහ මූල්‍ය සමාගම් අතර තියෙන හැම ප්‍රොඩක්ට් එකක්ම ගනුදෙනුකාර බෞතුන්ගේ ළඟටම ගෙනල්ලා තියෙනවා. ඉතින් අලුක මේ අපි හඳුනා දෙන මේ ප්‍රොඩක්ට් එකත් එක්කම අවුරුදු දැන් අපි අවුරුදු 3ක් විතර තිස්සේ මේක ඉන්ට්‍රොඩියුස් කරන්නේ. ඉතින් මේකත් එක්ක බලනකොට දැන් අපි පුළුවන් සිල්ලර් කඩ හිමියෙක් නම් එතුමාට පුළුවන් බරු ටික කඩේට ගෙනල්ලා මාස දෙකක් විතර ස්ටෝ එකේ තියලා ඊට පස්සේ මේක විකුණලා මේ ණය මුදල සෙටල් කරන්න. ඊට පස්සේ ආයේ නැවත අවස්ථාවක් වෙනකොට මේ ණය මුදල ගන්න. ඉතින් මේ වගේ ප්‍රොඩක්ට් රේන්ජ් එකක් අපි ඉන්ට්‍රොඩියුස් කරපුවාම අපි දැකලා තියෙනවා ඉතින් අපිට එන අපින් අහන ප්‍රශ්න සහ වෙන ඉතින් අපේ ව්‍යවසායකයා ගනුදෙනුකාර බවතුන් බොහොමගේ දැනුම ගැන අපිට සෑහීමකටපත් වෙන්න පුළුවන්. මම කියන අපි අවුරුදු 10ක් එක අද සංසන්දනය කරලා බලනකොට ඒකත් එක්කම අද අපි දැකලා තියෙනවා ස්මාර්ට් ජංගම දුරකථන තියෙනවා. ජංගම දුරකථනයේ දැන් අපි ගාවට එනකොටම වාරිකය සහ මුල් මුදල දාලා වාරිකය හදාගෙන මේලක ඉතින් රේට් එක සම්බන්ධයෙන් වුණත් අපින් අහනකොට ඉතින් ගනුදෙනුකාර බවතුන් ගොඩක් අය දෙනවා. ඉතින් මේක බස්නාහිර පළාතට විශේෂයි. මොකද බස්නාහිර පළාතේ ගොඩක් දැනුම ගැන සැහැණුවත් වෙන්න පුළුවන් සහ අවුට්ස්ටේෂන් මට්ටමින් ගත්තාන් පස්සේ ඒක දියුණුවක් අපිට පේන්න තියෙනවා. ඉතින් ඒ හා සමානව දැන් අපි ඉස්සර අපි ව්‍යාපාර අධ්‍යයනය කරනකොට අපිට පවසල අපිට කිව්වා ඔබ භාණ්ඩයක් මිලදී ගන්න කලින් තැන් තුනකින් වගේ මේ කොටේෂන් එකක් අරගෙන අහලා බලන්න කියන එක. ඉතින් ඒ වගේම ඒ හා සමානව දැන් ව්‍යවසායකයෙක් ගත්තාමත් ඒගොල්ලොත් පළවෙනි ලෝන් එක ගන්න කලින් හෝ මූල්‍ය මේක ගන්න කලින් ඒගොල්ලොත් ගිහිල්ලා තුන් තැනකින් විතර අහලා බලනවා ඔබතුමාගේ ගාණ කීයද ඔබතුමා shopping කරනවා. ඉතින් ඒ වගේ තත්ත්වයක් තියෙනකොට ඉතින් ඇත්තටම මේක ගැන අපිට සතුටුදායක වෙන්න පුළුවන්. කලින් දාට වඩා කලින් අවුරුදු වලට වඩා ගනුදෙනුකාර බෞද්ධයන්ගේ දැනුම කර්මක ඉම්ප්‍රූව් වෙලා තියෙනවා කියන එක. හරි. දැන් මේ වගේම ටිකක් ළඟින් යන ප්‍රශ්නයක් තමයි මම ඊළඟට අපේ ප්‍රියන්තර යොමු කරන්නේ. මොකද දැන් අපි ඇත්තට මේ වෙලාවේ කතා කරන්නේ කොහොමද මේ අපේ ඉන්න ව්‍යවසායකයන්ගේ දැනුම සම්බන්ධයෙන් මොන වගේ දේවල්ද වැඩි වෙලා තියෙන්නේ ඊට පස්සේ ඒත් එක්කම විශේෂයෙන් ඉන්ෂුරන්ස් වලට එහෙම නැත්නම් රක්ෂණය සම්බන්ධයෙන් එද්දී මෙතන තියෙන පැතිකඩවල පොඩ්ඩක් විතර වෙනස්. දැන් ප්‍රියන්ත ගත්තොත් ප්‍රියන්තගේ අවුරුදු 35ක විතර සෑහෙන ලොකු එක්ස්පීරියන්ස් එකක් අත්දැකීමක් තියෙනවා රක්ෂණ ක්ෂේත්‍රයේ විවිධ පැතිකඩවල වල. දැන් ඔහු වැඩ කරලා තියෙනවා ගිනි රක්ෂණය පැත්තේ ඊට පස්සේ මැරින් ඉන්ෂුරන්ස් එහෙම නැත්නම් මුහුදු රක්ෂණය සම්බන්ධයෙන් ඊට පස්සේ තව ඔහු වැඩ කරලා තියෙනවා රීඉන්ෂුරන්ස් එහෙම නැත්නම් ප්‍රතිරක්ෂණය ඊට පස්සේ අන්ඩර්රයිටිං ඊට පස්සේ ගොඩාක් දේවල් සම්බන්ධයෙන් ඔහුගේ සෑහෙන ලොකු අත්දැකීමක් තියෙනවා. දැන් මම ප්‍රියන්තට යොමු කරන ප්‍රශ්නේ මෙහෙමයි. දැන් අපි ගත්තොත් එම පහුගිය අවුරුදු 10 15 ඇතුළතදී ලංකාවේ හුඟක් දේවල් වෙනස් වෙලා තියෙනවානේ. දැන් ලංකාවේ ව්‍යවසායකයන් මුණ දෙන රිස්ක් ෆැක්ටර්ස් එහෙම නැත්නම් මොකද්ද මේකට කියන්නේ මේගොල්ලොන්ගේ තියෙන
රිස්ක් එක සම්බන්ධයෙන් වෙනස් වෙලා තියෙන දේවල් මොනවාද පහුගිය අවුරුදු 10 15 ඇතුළත? ස්තුතියි ආලෝක, මම විශේෂයෙන්ම ස්තුති වෙනවා මේ ආයතනයට මේ වගේ අවස්ථාවක් ලබා දීම පිළිබඳව. මේක ඇත්තටම මේ අපේ ලංකාවට අත්‍යවශ්‍ය දෙයක් තමයි දැන් අපි මේ කරගෙන යන්නේ. ඔයගොල්ලන්ගේ ආයතනයේ විශේෂයෙන්ම ඔයගොල්ලන්ට විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මට ආරාධනා කිරීම පිළිබඳව මම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා. ආලෝක අහපු ප්‍රශ්නේ දැන් රක්ෂණය පටන්ගත්තු තැන ඉඳලා මිනිස් අපේ ජනතාවගේ තබිවාසගේ රක්ෂණය අවශ්‍යතාවය මොන ආකාරයෙන්ද වෙනස් වෙන්නේ කියන එක. මුලින් අවුරුදු 10කට 15කට කලින් තිබුණු අවශ්‍යතාවයමද දැන් තියෙන්නේ? දැන් මේ වෙනකොට මොනවද සිදු වෙලා තියෙන වෙනස්කම්? දැන් ඇත්ත වශයෙන්ම කියනවා නම් ආලෝක, දැන් රක්ෂණයට වසර ගණනාවක දශක ගණනාවක ඉතිහාසයක් තියෙනවා. රක්ෂණය මුලින්ම ආරම්භ වුණේ, මම කියන්නම් මේක ලස්සන කතාවක්, රක්ෂණය මුලින්ම ආරම්භ වුණේ මේ එංගලන්තේ මේකත් අපේ වෙළඳ ව්‍යාපාරිකයන්ගේ මාර්ගයෙන් තමයි ආරම්භ වුණේ. මොකද එංගලන්තේ තමා මුලින්ම ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන්, ඒ කියන්නේ අපේ ඉන්ඩස්ට්‍රියල් කාර්මික විප්ලවය සිදුවුණු අවස්ථාවේදී විශාල වශයෙන් කර්මාන්තශාලා බිහි වුණා. ඒ කර්මාන්තශාලා බිහි වෙලා යන්ත්‍ර සූත්‍ර මගින් වැඩ කරන්න අවස්ථාවක් ඒවකට සිටපු ව්‍යාපාරිකයන්ට ලැබුණා. ඉතින් මේ අවස්ථාව සමග ඔවුන් විශාල වශයෙන් භාණ්ඩ නිෂ්පාදනය කරන්න ගත්තා. භාණ්ඩ නිෂ්පාදනයේදී ඔවුන්ට තේරුණා ඔවුන් නිෂ්පාදනය කරන භාණ්ඩ ප්‍රමාණය ඒ රටේ අවශ්‍යතාවයට වඩා බොහොමයක් වැඩි. ඉතින් ඔවුන්ට අවශ්‍ය වුණා යම්කිසි භාණ්ඩ ප්‍රමාණයක් වෙනත් රටවලට විකුණන්න. වෙනත් රටවලට විකුණනකොට ඒවකට තිබුණේ නැව් මගින් භාණ්ඩ ප්‍රවාහනය කිරීමේ ක්‍රමයක්. දැන් වගේ අතර දියුණු නැහැ, තාක්ෂණය දියුණු නැහැ. ඒ වගේම ඉන්ෆර්මේෂන් එහෙම දැනුම ලැබෙන්නේ නැහැ දැන් වගේ. ඉතින් ඔවුන්ට තිබුණ ප්‍රධාන ගැටලුවක් තමයි ඔවුන් නැව් මගින් භාණ්ඩ ප්‍රවාහනය කරනකොට ඔවුන්ට විශ්වාසයක් තිබුණේ නැහැ. දැන් හිතන්න එංගලන්තේ ඉඳලා ප්‍රංශයට භාණ්ඩ යවනවා. එතකොට මේ නැව නියමිත වෙලාවට යනවද? නැව මගදී අනතුරු සිද්ධ වෙනවද? දැන් මේ වගේම තමයි ඒ කාලෙත් මුහුදු උදුරු තිබුණා. දැන් ඔබ කිව්වා මරීන් ඉන්ෂුරන්ස් ගැන. ඒ වගේම ඊට අමතරව විශාල වශයෙන් තිබුණා මුහුදු මංකොල්ලකරුවන්. ඒ යන නැව් මංකොල්ල කරනවා. ඒතර ඒ ව්‍යාපාරිකයන්ට විශාල ගැටලුවක් තිබුණා. ඔවුන් මහන්සියෙන් නිෂ්පාදනය කරලා ඔවුන් ආදායමක් ලබා ගන්න බලාපොරොත්තු වුණු ඒ භාණ්ඩ අවශ්‍ය ගනුදෙනුකරුවන්ට ලැබෙන්නේ නැහැ. ඒතර ඔවුන්ට යම්කිසි අවශ්‍යතාවයක් වුණා මේකට ආරක්ෂාවක් තිබුණොත්, මේකට යම්කිසි රැකවරණයක් තිබුණොත් හොඳයි කියලා. ඒතර මොවුන් මේ එංගලන්තේ මොවුන් විශාල වශයෙන් එකතු වුණු එක ස්ථානයක් තිබුණා ලන්ඩන් නුවර. මේකේ අයිතිකරුවා, මේ ස්ථානයේ අයිතිකරුවාගේ නම තමයි එඩ්වඩ් ලොයිඩ්. එඩ්වඩ් ලොයිඩ් මහත්තයාගේ කොෆි ෂොප් එකක් තිබුණේ. ඔහුගේ ප්‍රධාන ව්‍යාපාරය ආහාර පාන විකුණන්න. නමුත් මොහු ළඟට ව්‍යාපාරිකයන් නිතරම පැමිණෙන නිසා මොහු යම්කිසි උපක්‍රමයක් යෙදුවා ව්‍යාපාරිකයන්ට අවශ්‍ය තොරතුරු ලබා දෙන්න. ඒ නැව් අද එංගලන්තයෙන් පිටත් වුණොත් තව දවස් 10කින් මේ නැව කොතනද තියෙන්නේ? නැව නියමිත පරිදි ගමනාන්තර ළඟා වුණාද? නැත්නම් ජර්මනි වෙන රටකින් ඉඳලා එන නැවක් එංගලන්තයට කවද්ද දෙන්නේ? ඒතර මේ තොරතුරු ව්‍යාපාරිකයන්ට ඉතාමත් වැදගත් වුණා. ඉතින් ව්‍යාපාරිකයෝ වැඩියෙන් එකතු වෙන්න ගත්තා මෙයාගේ මේ කොෆි ෂොප් එකට. ඇවිල්ලා මේ මෙතන වුන් ආහාර පාන ගන්නවටත් වඩා වුන් බලාපොරොත්තු වෙන්නේ උන්ට අවශ්‍ය තොරතුරු ලබා ගැනීම. ඉතින් මේ වෙලාවේ මේ එඩ්වඩ් ලොයිඩ් මහත්මයා කල්පනා කළා මම දැන් මෙතනින් එහාට තව පොඩ්ඩක් යන්න ඕන. දැන් මොවුන්ගේ අවශ්‍යතාවය තියෙන්නේ මොවුන්ගේ භාණ්ඩ එංගලන්තයෙන් පිටත් වුණායින් පස්සේ නැවත ඔවුන්ගේ ගනුදෙනුකරුවන්ට ලැබෙනවද? එහෙම ලැබෙනවා නම් එතකොට ලැබුණාම උන්ට මුදල් ලැබෙනවා. ඒට මොකද දෙන්න පුළුවන් ගැරන්ටි එක. එතන මොහු පටන් ගත්තා මුහුදු රක්ෂණය. මොහු පතන්නෙම කළා නැවක් පිටත් වෙන්න කලින් ඒ ව්‍යාපාරිකයන්ට ඔහු කිව්වා ඔබ යවන භාණ්ඩ වල වටිනාකම මගෙත් එක්ක රක්ෂණය කරන්න. රක්ෂණය කරලා නැව සුරක්ෂිතව ගිහිල්ලා භාණ්ඩ ඒ රටට බාර දුන්නාන් පස්සේ රක්ෂණය අවසන් වෙනවා. මේක තමයි ඔහුගේ රක්ෂණය ආරම්භය. ඉතින් ඊට පස්සේ සිද්ධ වුණා දැන් මං කියවනේ කාර්මික විප්ලවයත් එක්ක තමයි මේක ඇති වුණේ කියලා. දැන් භාණ්ඩ වැඩි නිෂ්පාදනය වෙද්දී තව තවත් කර්මාන්තශාලා බිහි වුණා. ඒ වගේම විශාල වශයෙන් භාණ්ඩ නිෂ්පාදනය කරන්න ගත්තා. කර්මාන්තශාලා වැඩි වෙන්න අවදානම වැඩි වුණා. වෙන පැත්තකින් බලනවා නම් ගිනි රක්ෂණය සඳහා කර්මාන්තශාලා කීපයක් ගිනි ගත්තා. ඒතර ව්‍යාපාරිකයෝ කල්පනා කළා අපිට මුහුදු රක්ෂණය වගේම තව මේ ගින්නෙනුත් අපිට ආරක්ෂා වෙන්න ක්‍රමයක් තියෙනවා නම් හොඳයි කියලා. දැන් එතකොට ගිනි රක්ෂණය ආරම්භය එතන. ඒ වගේ රක්ෂණය හැමතිස්සෙම පටන් ගත්තේ ව්‍යාපාරිකයන්ගේ නැත්නම් රක්ෂිතයාගේ අවශ්‍යතාවය අනුව. ඩිමාන්ඩ් එකට තමයි රක්ෂණය හැමතිස්සෙම ආවේ. දැන් එදායින් පටන් ගත්තු රක්ෂණය වසර සියවස් ගණනාවකට පස්සේ දැන් අද ඉතා දියුණු තත්යකට පත් වෙලා තියෙනවා.
දැන් එදා අපි මරීන් ඉන්ෂුරන්ස් ෆයර් ඉන්ෂුරන්ස් ගැන කතා කළා. එතකොට ඒවල වැඩ කරන සේවකයන්ට අවශ්‍ය රක්ෂණ අවස්ථාවන් තිබුණා. ඒවා රක්ෂණ සමාගම් මගින් ලබා දුන්නා. දැන් අද වෙනකොට ඊට වඩා ගොඩාක් වෙනස් වෙලා තියෙනවා රක්ෂණය කරන ආකාරය. දැන් අපි කතා කරනවා සැටලයිට් ඉන්ෂුරන්ස් ගැන. ඒ වගේම අපි කතා කරනවා කොවිඩ් ඉන්ෂුරන්ස් ගැන. දැන් අපේ ලංකාවේ තියෙන විශාල ප්‍රශ්නයක්, මුළු ලෝකෙම තියෙන විශාල ප්‍රශ්නයක් කොවිඩ් වලට මොකද්ද තියෙන රක්ෂණය කියලා දැන් රක්ෂණ සමාගම් මේවත් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේම දැන් අපිට මේ ලෝකේ වැඩිපුරම දැන් කතා බහ වෙන දෙයක් තමයි සයිබර් ඉන්ෂුරන්ස්. සයිබර් ඉන්ෂුරන්ස් කියන්නේ යම්කිසි ආකාරයක තමන්ගේ දත්ත ව්‍යාපාරයකට ඉතාමත් වැදගත් දේවල් තමයි ඩේටා. තමන්ගේ ගනුදෙනුකරුවන්ගේ ඩේටා, එතකොට තමන්ගේ නිෂ්පාදනය සම්බන්ධ රාශිගත දත්ත ඒවා ඉතාමත් වැදගත්. මේවා හොරකම් කිරීමේ අවස්ථාව තියෙනවා සයිබර් අවකාශයේ. එතකොට මම පොඩි උතන ප්‍රශ්නයක් අහන්න. දැන් විශේෂයෙන් දැන් ඔය සමහර කියපු රක්ෂණයන් ගැන ලංකාවේ ඇතුලේ මේ සමහර රක්ෂණයන් තියෙනවද? මොකද සයිබර් ඉන්ෂුරන්ස් කියන්නේ මම ඇත්තටම අහලා තිබුණේ මේ වගේ දේවල් ලංකාවේ තියෙනවද මේ වෙනකොට? ලංකාවේ ඇත්ත වශයෙන්ම මේ සයිබර් ඉන්ෂුරන්ස් තියෙනවා. දැන් මේ ලංකාවේ ඉතාමත් ජනප්‍රිය නැහැ සයිබර් ඉන්ෂුරන්ස් කියන එක. මේකට යම්කිසි හේතුවක් තියෙනවා. රක්ෂණයක් ජනතාව අතරට යන්න නම් ඒ ජනතාව මේක දැනුවත් වෙන්න ඕන. මෙහෙම රක්ෂණ ක්‍රමයක් තියෙනවා කියලා. දැන් අපි ඔක්කොම දන්නවා රථවාහන රක්ෂණ ක්‍රමයක් තියෙනවා කියලා. මොකද රථවාහන රක්ෂණය අනිවාර්ය කරලා තියෙනවා නීතියක් වශයෙන්. අනිවාර්යයෙන්. නමුත් දැන් සයිබර් ඉන්ෂුරන්ස් වගේ එකක් එහෙම අනිවාර්ය නැහැ. නමුත් අපි දන්නවා ගිනි රක්ෂණය අනිවාර්ය නැහැ. නමුත් ගොඩක් ව්‍යාපාරිකයෝ ගිනි රක්ෂණය ගන්නවා. හොඳයි. ඒක දැනුමක් තියෙනවා. නමුත් දැන් තියෙන ප්‍රශ්නේ ලංකාවේ අපේ ව්‍යාපාරිකයන් අතර මේ දැනුම පිළිබඳ ගැටලුවක් තියෙනවා. ඔබ කියන කතාව හරි. මොකද දැනුම සම්බන්ධයෙන් තමයි ඇත්තටම අපිත් මේ වැඩසටහන හරහා අපි කරන්න යන්නේ. දැන් එතකොට දැන් මම දැන් ඇත්තටම පොඩ්ඩක් මේත් එක්කම දැනගන්න දැන් ඊළඟට මගේ මේ ප්‍රශ්න ඊළඟට ඔයගොල්ලන්ට යොමු වෙන්නේ මෙන්න මේ දැනුම සම්බන්ධයෙන් තමයි පොඩ්ඩක් ඉන් ඩෙප්ත්. එහෙම නැත්නම් අපි පොඩ්ඩක් ඩීප් ඩයිව් එකක් කරන්න යනවා කොහොමද මේ දැනුම අපි අපේ ස්ටාර්ට්අප්ස් වලට එහෙම නැත්නම් අපේ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට මේ දැනුම කොහොමද ලබා දෙන්නේ කියලා. ඉතින් දැන් මම පොඩි ඉසව්වක් කරගෙන අපේ ප්‍රියන්ත මහත්මයාගෙන් මම යනවා දැන් අපේ අසේලට. අසේල දැන් මං ඔයාගෙන් ඇහුවොත් එහෙම දැන් මේ ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් SME කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර කියන දේවල් මේ වෙනකොට ලංකාවේ සෑහෙන ප්‍රචලිතව එන්න පටන් ගන්න තියෙන විශේෂයෙන් මේ පහුගිය අවුරුදු 10 වගේ ඇතුළත. දැන් බැංකුවකින් ඉදිරිපත් කරන සේවාවන් වලින් මේ ස්ටාර්ට්අප්ස් වලට එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට ලබා ගන්න පුළුවන් දේවල් මොනවාද? ඊට පස්සේ ඒවා ඒගොල්ලෝ පාවිච්චි කරන්න හොඳම විදිය මොකක්ද? බැංකුවකින් ඉදිරිපත් කරන භාණ්ඩ සේවාවන් ස්ටාර්ට්අප් එකක් කරේ එහෙම නැත්නම් කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකින් පාවිච්චි කරන්න පුළුවන් හොඳම විදි මොනවාද? ඔව් ආලෝක මේක ඇත්තටම ලොකු පරාසයක් ඇතුලේ විහිදිච්ච මේ කතාවක්. මොකද ව්‍යාපාර කියපුවාම එකින් එකට ඒක යුනික්. එතකොට බැංකු පද්ධතියට පුළුවන්කම තියෙනවා ඒ ව්‍යාපාරයට අදාළව අවශ්‍යතාවය අඳුනගෙන ඒකට හරියන කස්ටම් මේඩ් කියලා අපි කියන්නේ. ඒ විදිහේ සර්විස් එකක් ලබා දෙන්න. ටේලර්මේඩ් සර්විස් එකක් ලබා දෙන්න මේ අපිට ඒ කියන්නේ බැංකු පද්ධතියට හැකියාවක් තියෙනවා. ඒ සිස්ටම්ස් ඒ විදිහට හැදිලා තියෙනවා. හරි. හැබැයි අපි ව්‍යවසායකයන්ගෙන් බලාපොරොත්තු වෙන දෙයක් තියෙනවා. දැන් බැංකු සේවා කියපුවහම ඒගොල්ලොන් දැන් ඒකේ තියෙනවා කාරක ප්‍රාග්ධන අවශ්‍යතා. එහෙම නැත්නම් ඒ කියන්නේ working capital requirements. එතකොට capital requirements, capital expenses. වැඩි පාවිච්චි කරන වචන නෙමෙයි ඒවා. capital expenses තියෙනවා. එතකොට ඒ අවශ්‍යතාවයට අනුව ලබා දෙන පහසුකම වෙනස්. ඒවට අද එක එක රික්වයර්මන්ට්ස් වලට එක එක ප්‍රොඩක්ට්ස් අපි ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා බැංකු. ඒකට හේතුවක් තියෙනවා රෙගියුලේටරි රික්වයර්මන්ට්ස් තියෙනවා. එතකොට මොනිටරින් රික්වයර්මන්ට්ස් තියෙනවා. තව එතකොට ඒ ප්‍රොඩක්ට් එකේ ඩිසයින් එක මත ප්‍රායෝගිකයට තියෙන පහසුව බලනවා. ඒ වගේ දේවල් නිසා යම් කොටස් වශයෙන් තමයි ඒ කියන්නේ එක එක ඩිසයින්
ගොඩක් තියෙනවා මේ සේවාවන් ලබා දීම සඳහා. එතකොට තම පාරිභෝගිකයෙක් වශයෙන් කියන්නේ ව්‍යවසායකයෙන් ඒ අවශ්‍යතාවයට අනුව ගැලපෙන සේවාව ලබා ගැනීම ගැන දැනුවත් වෙන්න ඕනේ. හරි දැන් ඒ කියන්නේ ඔබ කියන්නේ දැන් දැන් ඕකේ බැංකු වලින් හම්බ වෙන විවිධාකාර සේවාවන් තියෙනවා ඊට පස්සේ දැන් ඔබ කියන විදිහට දැන් අර හුඟක් වෙලාවට වෙන්නේ එක්කෝ කුඩා මධ්‍යපරිමාණ ව්‍යවසායකයෙක් එහෙම නැත්නම් ස්ටාර්ට්අප් එකක් කරන කෙනෙක් හුඟක් වෙලාවට බැංකුවට ගිහිල්ලා කියන්නේ මට මෙන්න මෙහෙම රික්වයර්මන්ට් එකක් තියෙනවා මට මෙහෙම අවශ්‍යතාවයක් තියෙනවා මට ඕගොල්ලෝගෙන් ගන්න පුළුවන් දේ මොකක්ද ඊතනින් එහාට පොඩක් ඔබට යෑමේ අවශ්‍යතාවයක් තියෙනවා විශේෂයෙන් දැනුම සම්බන්ධයෙන් ගත්තොත් එහෙම දාසෙල කියන විදිහට ඒ කියන්නේ අපිට අවශ්‍යතාවය තියෙන්නේ හරි අපි ගිහිල්ලා කතා කරනවා නම් අපි යම්කිසි බැංකුවකින් ලබා දෙන භාණ්ඩ සේවා පිළිබඳව යම්කිසි දැනුමක් තියෙනවා නම් ඒක ඇත්තටම සෑහෙන වැදගත් කියලා තමයි දැන් මේ අපේ අසේල දැන් අපිට කියන්නේ දැන් මේත් එක්කම මම දැන් ඊළඟට සුමුදු ගාවට යනවා මොකද මෙන්න මෙතන මේ විශේෂයෙන් ඔය බැංකු සේවා එහෙම නැත්නම් මූල්‍ය සේවා ලබා ගන්නකොට තියෙන බරපතලම ගැටලුවක් තමයි අපි කොහොමද මේ විශේෂයෙන් ක්‍රෙඩිට් සම්බන්ධයෙන් එහෙම නැත්නම් ණය සම්බන්ධයෙන් වැරදි තීරණ ගන්න එකෙන් වැළකෙන්නේ. මොකද මේක හුඟක් වෙලාවට විශේෂයෙන් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ට ස්ටාර්ට්අප්ස් වල තියෙන ප්‍රශ්නයක්. අපි කොහොමද ණය සම්බන්ධයෙන් වැරදි තීරණ ගන්න එකෙන් වැළකෙන්නේ? ඔව් ආලෝක. අපි පළවෙනියෙන් බලනකොට මේ ලංකාවේ මතයක් තියෙනවා ණයට බයයි කියන එක. ඔව්. ඉතින් මූලිකවම දැන් අපි ව්‍යවසායකයා ගත්තාම ව්‍යවසායකකව සහ අපේ ස්ටාර්ට්අප්ස් SMEs ගත්තාම ඒගොල්ලෝ ගාව තියෙන හරි ලස්සන අදහසක් බිස්නස් අයිඩියා එකක්. ඔව්. ඉතින් මේ බිස්නස් අයිඩියා එක ඩෙවලොප් කරගෙන ඉස්සරහට යනකොට එයාගෙන් අහනවා ණයක් ගන්න පුළුවන්ද කියලා අහනකොට එයාගේ සමාජයෙන්ම එයා මතයක් බිල්ඩ් අප් කරනවා ණය ගන්න එපා ණයට බයයි. ඔව් ඔව්. ඉතින් අපි ඇත්තටම දකින්න ඕනේ ණයට බය වීම නෙමෙයි. ඉතින් ණය කියලා කියන්නේ අපි කියන ප්‍රාග්ධන ಜಾති දෙකක් තියෙනවා. එකක් තමයි ඉක්විටි කැපිටල් සහ ඩෙට් කැපිටල්. ඩෙට් කැපිටල්. ඉතින් අපි මේ ඩෙට් කැපිටල් එක ගැන කතා කරන්නේ. ඩෙට් කැපිටල් එකත් ඔබගේ ව්‍යාපාරයේ කැපිටල් එකක්. ඉතින් ණයට ඉතින් මම අතන්ට එනවා නම් ණයට බයයි කියලා ඩිස්කරේජ් කරනවා. ඇත්තටම ණයට බය වීමට වඩා විය යුත්තේ ණය කළමනාකරණය කර ගැනීම කියන එක තමයි මගේ අදහස තියෙන්නේ. ඉතින් ඔබගේ ප්‍රශ්නෙට එනවා නම් ණය කළමනාකරණය කරන කලින් අපි දන්න පළවෙනියෙන්ම හොඳ අයිඩියා එකක් තියෙනවා. ඔව්. ඉතින් අපි මේක කාරණා 4ක් විතර දාලා මේක අපි ඉවැලුවේට් කරගන්න ඕනේ ණයක් ගැනීමට කලින්. ඔව්. ඒතර පළවෙනි කාරණාව තමයි ණය ගැනීමේ අරමුණ මොකක්ද? අරමුණ. දැන් මගේ අරමුණ මේක ව්‍යාපාරයට ආයෝජනය කිරීම. මං ගාව මේ වගේ ව්‍යාපාරයක් තියෙනවා. උදාහරණයක් හැටියට ගත්තොත් අපි සිල්ලර් කඩයක් ගත්තොත් මට මෙතන මම දකිනවා මේ හන්දියේ තැනක මම ඉන්නේ. එතන මට කඩයක් දාගත්තොත් දවසකට බස් එක යන කට්ටිය මෙතනට එනවා. ඒගොල්ලෝ මේ බඩු ගන්නවා. ඉතින් මං ගාව අයිඩියා එකක් තියෙනවා. ඉතින් මම මේ අරමුණ හරියටම අරමුණ මොකද්ද කියන එක හරියටම තීරණය කරගත යුතුයි. ඔව්. ඒක පළවෙනිම කාරණාව. ඉතින් අරමුණක් නැතුව ණයක් ගන්න ගියොත් අනිවාර්යයෙන්ම මේ ණය ගැනීම එතනදිම කඩාකප්පල් වෙනවා. නත්තර ලොප්. ඔව්. දෙවෙනි එක තමයි අපි කියන ඉවැලුවේෂන් එකක් කරන්න ඕනේ. ඉතින් අපේ අදහස තියෙනවා අරමුණ තියෙනවා දැන් අපි ඉවැලුවේෂන් එකක් කරලා බලනවා. මම කඩේට දවසකට 10 දිනක් ආවොත් මගේ ආදායම කොච්චරක් වෙයිද? ඔව්. මම මොන ප්‍රොඩක්ට්ස්ද විකුණන්නේ? රයිට්. මට රීලෝඩ් දාලා මගේ ආදායම මට කීයක් ගන්න පුළුවන් වේද? ඉතින් අපි ඒකෙන් ඉවැලුවේෂන් එකක් කරනවා. ඉවැලුවේෂන් එකක් කිව්වට මේක වචනය බරපතල වුණාට ඇත්තටම මේ බොහොම සරල දෙයක් අපි කරන්නේ. ඔව්. ඉතින් මාසයකට අපි බලනවා අද පාන් රාත්තලක් අරගෙන මම මේක පාන් රාත්තල් 10ක් විකුණුවොත් මට ආදායම කීයක් එනවද? 3 wheel එකක් ගත්තොත් 3 wheel එක අරගත්තා අද ලීසින් වාරිකය සහ මීට් කරගන්න නම් මම කොච්චර විතර දවසකට හයර් එකක් ගන්න ඕනද කියන. ඉතින් අපි ඒක ඉවැලුවේෂන් එකක් කරගත්තා. ඒ හා සමානව අපි දන්නවා අවදානම. අපි බලන්න මොන වගේ අවදානමක් තියෙනවද? මම මේක කරලා දැන් අපි හිතන අපි වාහනයක් යම්කිසි ස්පීඩ් එකට වඩා එළුවොත් අපි දන්නවා අනිවාර්යයෙන්ම මේක අනතුරු ලක් වෙන තියෙන සම්භාවිතාව වැඩි. ඔව්. දැන් මම මේකෙන් අපිට දැනෙන දේ මේක ලොකු අපි කියන රොකට් සයන්ස් නෙමෙයි. ඉතින් අපි අවදානම කොච්චර දුරට තියෙනවද කියලා බැලුවා. අවදානමත් එක්ක ඒ අවදානම මට කල්පනාකරණය කරගන්න පුළුවන් නම් ණය වාරිකයක් ගන්න පුළුවන්. ඉතින් මේ කාරණා තුන මම හිතන්නේ සාක්ෂාත් කරගත්තොත් ආලෝක අනිවාර්යයෙන්ම ලෝන් එක හරි මේ බැරිදි ණය ඩිසිෂන් එකක් ගන්නෙ නෑ. අනිවාර්යයෙන් මේක සාර්ථක සාර්ථක වෙනවා. ඔය ඔක්කොමකට වඩා අපි හැම ව්‍යාපාරිකයක තියෙන self confidence එක තියෙන්න ඕනේ.
අනිවාර්යයෙන්. සිල්ෆ් කොන්ෆිඩන්ස් එක සහ මේ කාරණා ටික අපි හරියටම කොලේක ලියලා එක පිටුවයි යන්නේ. මේ ටික අපි හරියටම ලියාගෙන මේ ටිකේ මේ ටිකයි අදහසයි සෙල්ෆ් කොන්ෆිඩන්ස් එකයි මැච් වෙනවා නම් ඒක සරප්පාකාරම් සාර්ථක වෙනවා. හරි. දැන් සුමුදගෙන් මම ඊළඟට යනවා අපේ ප්‍රියන්ත මහත්මයාට. දැන් ප්‍රියන්ත මහත්මයාගෙන් මම අහන ප්‍රශ්නේ පොඩ්ඩක් විතර වෙනස්. දැන් මේ රක්ෂණ සම්බන්ධයෙන් ගත්තොත් මේ මමත් සෑහෙන කාලයක් තිස්සේ ව්‍යාපාර වලට සම්බන්ධ වෙලා තියෙනවා. නමුත් මේ මාත් මේ ළඟදී දැනගත්ත දෙයක් තමයි බිස්නස් කන්ටිනියුේෂන් ඉන්ෂුරන්ස් කියලා. එහෙම නැත්නම් ව්‍යාපාරය දිගටම කරන් යනකොට ඒ සම්බන්ධයෙන් ඇති වෙන අවදානම් රිස්ක් එක සම්බන්ධයෙන් ගන්න පුළුවන් ඉන්ෂුරන්ස්. දැන් අපේ ව්‍යාපාර කරන ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වැඩි නොදන්න රක්ෂණ ක්‍රම මොනවාද? ඒක තමයි මගෙන් ඔබට යොමු වෙන ප්‍රශ්නේ. හොඳයි ආලෝක. දැන් ආලෝකයේ ප්‍රශ්නේ ඉතාමත් පැහැදිලි. අපි දන්නවා අපේ අලුතෙන් අපේ සමාජයට එක්වෙන ව්‍යවසායකින් ඔවුන් දන්නවා සාමාන්‍යයෙන් රක්ෂණය පිළිබඳ සාමාන්‍ය දැනුමක් ඔවුන්ට තියෙනවා. මොකද දැන් ලංකාව ඉස්සර වගේ නෙමෙයි යම්කිසි අවයනස් එක. කියන්නේ දැනුම සෑහෙන දුරට හොඳයි රක්ෂණය පිළිබඳව. නමුත් ඔවුන් දන්න රක්ෂණ ක්‍රම සීමිතයි. උදාහරණයක් වශයෙන් ගත්තොත් දැන් අපි දන්නවා රථවාහන රක්ෂණය අනිවාර්යෙන් හැම එක්කෙනාම දන්නවා. රථවාහන රක්ෂණය ගැන කියන්න දෙයක් නැහැ. ගිනි රක්ෂණය ගැන දන්නවා. දැන් අපි මුහුදු රක්ෂණය ගැන අපි අහලා තියෙනවා. ඒ වගේම තමයි දැන් අපි මේ රක්ෂණ මම මේ කියපු රක්ෂණ වර්ග වලින් උදාහරණයක් වශයෙන් ගිනි රක්ෂණය ගත්තොත් ගිනි රක්ෂණයේ අපේ ව්‍යාපාරිකයෙක්ගේ ව්‍යාපාරික ස්ථානය රක්ෂණය කරන්න පුළුවන්. ඔහුගේ බිල්ඩින් එක නැත්නම් ගොඩනැගිල්ල, යන්ත්‍ර සූත්‍ර, ඒ වගේ තමන්ගේ ස්ටොක් එක ඒවා ඉන්ෂුර් කරන්න පුළුවන්. හදිසි ගින්නකින් මේවා විනාශ වුණොත් රක්ෂණ සමාගම ඒ වෙච්ච අලාභය ගෙවනවා. එතකොට ඔහුට පුළුවන් වෙනවා නැවත වාරයක් ව්‍යාපාරය ආරම්භ කරන්න නැවත ආයෝජනයක් නොකර. නමුත් මෙතන තියෙන ප්‍රශ්නේ එහෙම නෙමෙයි. අපි හිතන්න ලොකු ෆැක්ටරි එකක් නැත්නම් විශාල කර්මාන්ත ශාලාවක් ගින්නෙන් සම්පූර්ණයෙන් විනාශ වෙනවා. ඒ රක්ෂණ සමාගම විසින් ඒක රක්ෂණය කරලා තියෙනවා නම් බිලියන 1කට උදාහරණයක් වශයෙන් රක්ෂණ සමාගම බිලියන 1ක් ගෙවනවා මේ රක්ෂිතයට. නමුත් රක්ෂිතයට දැන් මේ ව්‍යාපාරය බිලියන 1ක් දක්වා දියුණු කරන්න ඔහුට අවුරුදු ගණනාවක් යන්න ඇති. අනිවාර්යයෙන්. සමහරක් වෙලාවට මේ බිල්ඩින් ටික හදලා මැෂින් ටික ගේන්න මාස 10ක් 15ක් යනවා. ඔහුට මුදල් ලැබුණට මැෂින් ගන්න, බිල්ඩින් හදන්න ඔහුගේ ව්‍යාපාරය ඔහු කරගෙන ආපු ව්යාපාරය අතරමඟ නවතිනවා. එතකොට ඔහුට ලැබෙන ආදායම නවතිනවා. නමුත් ඔහුට සේවකයන්ගේ පඩි ගෙවන්න සමහර වෙලාවට සිද්ධ වෙනවා. ඒ වගේම ඔහු බැංකු වලින් ණය අරන් තියෙනවා නම් බැංකු වල ණය වාරික ගෙවන්න සිද්ධ වෙනවා. එවැනි ඔහු විසින් අනිවාර්යෙන් ගෙවිය යුතු දේවල් ගෙවන්න සිද්ධ වෙනවා. ඊට අමතරව ඔහුට ලැබෙන්නා වූ ඔහු බලාපොරොත්තු වුණු ලාභය ලැබෙන්නේ නැහැ. අර ගිනි රක්ෂණයෙන් ඔහුගේ අලාභය ලැබෙනවා. ඔහුට වෙච්ච පාඩුව ලැබෙනවා. නමුත් ඔහු අර බලාපොරොත්තු වෙච්ච ප්‍රොෆිට් එක එහෙම නැත්නම් ඔහුගේ දල ලාභය ඔහුට ලැබෙන්නේ නැහැ. නමුත් රක්ෂණය මේකට ඉතාමත් වටිනා ප්‍රොඩක්ට් එකක් රක්ෂණය හඳුන්වා දීලා තියෙනවා. මේකට අපි කියනවා බිස්නස් ඉන්ටරප්ෂන් ඉන්ෂුරන්ස් කියලා. බිස්නස් ඉන්ටරප්ෂන් ඉන්ෂුරන්ස් එකෙන් අපි කරන්නේ යම්කිසි ආකාරයකින් රක්ෂණය කරලා තියෙන දෙයකට සිදුවන හානිය. දැන් උදාහරණයක් වශයෙන් ගිනි රක්ෂණය ගමුකෝ. ගිනි රක්ෂණ ඔප්පුවකින් ආවරණය කරලා තියෙන දේවල් වලට ගින්නෙන් හානියක් වුණොත් ඒ හානිය නිසා ව්‍යාපාරය පවත්වාගෙන යාමට බැරිවීම නිසා සිදුවන අලාභය ග්‍රොස් ප්‍රොෆිට් එක. ඒ කියන්නේ කස්ටමර්ට සිද්ධ වෙන loss of gross profit කියලා අපි කියනවා. දල ලාභයට සිද්ධ වෙන හානිය රක්ෂණය කරන්න තමයි මේ business interruption insurance එක තියෙන්නේ. ඒතකොට අපිට මේ අපේ ගණිතකරුවන්ට නැත්නම් අපේ පාරිභෝගිකයන්ට අපි දෙන උපදේශය තමයි ඕනම රක්ෂණයක් ගන්න ඉස්සෙල්ලා ඔබ හිතන්න ඕන මේ රක්ෂණය අරගෙන මේ අපි රක්ෂණය කරන දේවල් විනාශ වුණොත් රක්ෂණය කරපු යම්කිසි හේතුවක් නිසා මට මේ මුදල ලැබෙනවා. නමුත් මගේ ව්‍යාපාරය දිගටම කරගෙන යාමට අවශ්‍ය තරම් මුදලක් මට ලැබෙන්නේ නැහැ. මගේ ලාභය ගෙවන්නේ නැහැ මේ රක්ෂණ සමාගම. අන්න ඒකට තමයි මේ බිස්නස් ඉන්ටරප්ෂන් ඉන්ෂුරන්ස් එක තියෙන්නේ. ඇත්තටම අපි ඉන්ෂුර් කරන්නේ ඔහුගේ දල ලාභය. හරි. එතකොට මම උතන පොඩි අතුරු ප්‍රශ්නයක් යොමු කරනවා. දැන් මේ බිස්නස් ඉන්ටරප්ෂන් BI ඉන්ෂුරන්ස් එක. ඒ වගේ සාමාන්‍යයෙන් අපේ අය නොදන්න තව ඉන්ෂුරන්ස් මොනවද තියෙන්නේ මේ බිස්නස් එක කරන් යනකොට? තව රක්ෂණ වර්ග කීපයක් තියෙන. උදාහරණයක් වශයෙන් මට කියන්න පුළුවන්. දැන් අපි මම ඉස්සරහත් මතක් කළා සයිබර් ඉන්ෂුරන්ස්. දැන් අපි දන්නවා දැන් ලංකාවේ තාක්ෂණය ඉතාමත් දියුණුයි. තාක්ෂණය දියුණු වෙලා
විශාල පිරිසක් ඉන්නවා වෙබ් ප්‍රඩක්ස් කරන විශාල පිරිසක් ඉන්නවා තාක්ෂණය භාවිතා කරලා අපි හිතමු දැන් ඩිජිටල් මාර්කටිං ඒ කියන්නේ විශාල පිරිසක් ඉන්නවා තමන්ගේ බාණ්ඩ ඉන්ටර්නෙට් එක භාවිතා කරලා විකුණන අය. එතකොට ඔවුන්ට මොකක්ද තියෙන රැකවරණය? ඔවුන්ට විශාල වශයෙන් වස්තුන් නැහැ. ඔවුන් දේපල බිල්ඩින් නෙමෙයි ඔවුන්ට ඉන්ෂුර් කරන්න අවශ්‍ය වෙන්නේ. අනිවාර්යයෙන්. ඒ කියන්නේ අපි ගත්තොත් එම ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි අපේ ආයතනය ගත්තොත් අපිත් ඔය වගේ. ඇත්තටම අපි දෙන කම්පියුටර්ස් ටික අරෙන්න එහෙම ලොකු දෙයක් අපිට පෙන්වන්නේ නැහැ. දැන් හරි. දැන් එතකොට දැන් අපි කතා කරා දැන් BI ඉන්ෂුරන්ස් ඊට පස්සේ අපි කතා කරා සයිබර් ඉන්ෂුරන්ස් ඊට පස්සේ තව මොනවාද අපි නොදන්න ඉන්ෂුරන්ස් ටයිප්ස් තියෙන්නේ. එහෙම නැත්නම් අපි නොදන්න දේවල් තව මොනවාද ඔය වගේ තියෙන්නේ. මොකද විශේෂයෙන් මේ අපේ මේ ප්‍රේක්ෂකයන්ට මේ දේවල් ගැන ටිකක් වැඩියෙන් දැනගන්න. මොකද මේ දැනුම තමයි අපි පුළුවන් තරම් බෙදලා දෙන්න යන්නේ. මොනවද තව ඔහොම තියෙනවා. මේක පොඩ්ඩක් අවශ්‍යනවා මේ ඊගෙන් තරහ වෙන්න එපා. නමුත් තව මොනවද අපිට ඔය වගේ දැනගන්න පුළුවන් දේවල් තියෙන්නේ. අත වශයෙන්ම අපි ඕනම ව්‍යාපාරිකයෙක් තමන් විසින් ආයෝජනය කරන මුදල ආයෝජනය කරන්නේ වස්තුන් එකතු කිරීම ඇසෙට්ස් වලට පමණක් නෙමෙයි මානව සම්පත වෙනුවෙන් ඔවුන් විශාල ආයෝජනයක් කරනවා. ඉතින් අපි ගොඩක් වෙලාවට අපි මානව සම්පත් වල ආයෝජනය කරන්නේ මානව සම්පත් ගැන නැත්නම් අපි හය කරන අපේ සේවකයෝ ගැන විශාල විශ්වාසයක් තියාගෙන තමයි අපි මේ ඔවුන් වෙනුවෙන් ආයෝජනය කරන්නේ. අපි අපේ මුදල් පරිහරණය කරන්න, අපේ භාණ්ඩ පරිහරණය කරන්න අපි සේවකයන්ට සම්පූර්ණ බලය පවරනවා. ඒ විශ්වාසය මත. නමුත් අපි දන්නවා අපි අපේ ඉතිහාසයේ අපි ඕන තරම් අවස්ථා දැකලා තියෙනවා එවැනි බලය පවරන ලද සේවකයන් විසින් අයථා ලෙස මුදල් පාවිච්චි කරන නැත්නම් හොරකම් කරනවා. අපි බැංකුවට මුදල් ගෙනියන්න අපේ කැෂියර් කෙනෙකුට මිලියන 10ක් දුන්නොත් ඔහු සමහර වෙලාවට ඒ මිලියන 10 බැංකුවට ගෙනියන්නේ නැත්නම් ඔහු ඒක අරගෙන වෙන පැත්තකට යන්න පුළුවන්. එතකොට ඒක ව්‍යාපාරිකයට විශාල පාඩුවක්. නමුත් මේක මේ තමන්ගේ සේවකයා ගතින් වෙච්ච හොරකමක් නිසා ගොඩක් අය දන්නේ නැහැ මේකට රක්ෂණයක් තියනවද නැද්ද කියන එක. මේක මුදල් පරිහරණය කිරීම විතර නෙමෙයි සමහර වෙලාවට ස්ටෝ කීපර් කෙනෙක් ගම්මුකෝ අපි ස්ටෝ කීපර් කෙනෙක්ගේ ප්‍රධාන කාර්යය තමයි භාණ්ඩ ලබා ගැනීම සහ නිකුත් කිරීම. ඔහු නිසියාකාරව ඒක කරන්නේ නැතුව ඔහු ඒක හොරකමක් කළොත් ඔහු දන්න අයට භාණ්ඩ නොමිලේ ලබා දෙනවා. ලබා දීලා එතකොට ඒ සේවකයන් මත තිබුණු විශ්වාසය නැති වෙනවා. අන්න ඒකටත් රක්ෂණයක් තියෙනවා. අපි ඒකට කියන්නේ ෆිඩෙලිටි ගැරන්ටි ඉන්ෂුරන්ස් කියලා. සේවකයන්ගේ විශ්වාසය පිළිබඳව තියෙන රක්ෂණයක්. අපි විශ්වාස කරපු සේවකයෙක් ඒ විශ්වාසය කැඩීම නිසා රක්ෂිතයාට වෙන අලාභහානිය අපි එන්නේ රක්ෂණය මගින් අවම කරනවා. ඉතින් මෙවැනි රක්ෂණ වර්ග ගොඩාක් ප්‍රචලිත නෑ ජනතාව අතර. නමුත් ලොකු ව්‍යාපාරිකයන් අතර මේවත් දන්නවා. හරි. දැන් අපි දැන් මෙතන මේ අපි හුඟක් දේවල් ගැන කතා කරානේ. දැන් මේ විශේෂයෙන් දැන් මේ ප්‍රියන්ත මහත්මයා ඊට පස්සේ අපේ සුමුදු අසේල මේ කතා කරපු හුඟක් දේවල් ඇත්තටම සෑහෙන ලොකු වටිනාකමක් තියෙන දේවල්. ඉතින් අපි ඊළඟට කරන්න යන්නේ මේ අපි කතා කරපු දේවල් අපි අපේ වෙබ් අඩවියේ learn.startupexfoundry.com කියන වෙබ් අඩවියේ අපි මේ ටික හැමදේම විස්තර වශයෙන් ඔබ වෙනුවෙන් ලබා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉස්සෙල්ලා කතා කරේ මොනවද මේ තියෙන ඉන්ෂුරන්ස් සම්බන්ධයෙන් අපි නොදන්න දේවල්. එහෙම නැත්නම් අපි නොදන්න ඉන්ෂුරන්ස් පොලිසිස් මොනවද කියලා. දැන් ඊට පස්සේ අපි අසල ගාවට යන්නේ අපි නොදන්න බැංකින් සර්විසස් මොනවද? එහෙම නැත්නම් බැංකු සේවා මොනවද කියලා අහගන්න. අසල අපි නොදන්න බැංකින් සර්විස් මොනවද මේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ට ඒ වගේම ස්ටාර්ට්අප්ස් වලට වැදගත් වෙන්නේ. ඔව් ආලෝක ඉස්සෙල්ලා මම කිව්වා වගේ බැංකු පද්ධතිය මගින් ලොකු ඒරියා එකක් කව වෙන විදිහට යම් ප්‍රොඩක්ට් ඇන්ඩ් සර්විසස් ඩෙවලොප් කරලා තියෙනවා. එතකොට අර ව්‍යවසායකින් ගේ අවශ්‍යතාවය සම්පූර්ණ වෙන විදිහට කාලෙන් කාලයට ඒ අවශ්‍යතාවයන් එහෙම නැත්නම් රටේ තියෙන අවශ්‍යතාවය එහෙම නැත්නම් යම් opportunities එන විදිහට කාලෙන් කාලයට දිරිගැන්වීම් බැංකු පද්ධතිය විසින් ව්‍යවසායකින් වෙනුවෙන් කරනවා. ඒක එකක් තමයි ප්‍රධානම දෙයක් තමයි ඔය රීෆයිනන්ස් ස්කීම් ඉන්ට්‍රස්ට් සබ්සිඩි ස්කීම්ස් කියන්නේ. ඒ කියන්නේ අඩු පොලියට යම් අවශ්‍යතාවයන් සඳහා අඳුනාගත් සෙක්ටර්ස් වලට ණය ලබා දීම කියන එක ඉතාම වැදගත්. ඒක දැනගන්න එකෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන් අපේ
බිස්නස් එකට උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම කාලයක් තිබ්බා e-friends කියලා ණය යෝජනා ක්‍රමයක්. ඒ කාලේ හැටියට සාමාන්‍ය පොලි අනුපාතයකින් 4න් එකක් හෝ 3න් එකක් වගේ ගානකට අපිට ඒක ගන්න පුළුවන්කම තිබ්බා. ගොඩක් කරේ සර්විස් ස්ටේෂන්ස් වල වතුර රීසයික්ලින් පියුරිෆිකේෂන් ඒවට එහෙම නැත්නම් ඔය මෝල් වල තියෙන ඩස්ට් එක අයින් කරන්න ඒ ට්‍රීට්මන්ට් ප්ලාන්ට් හදන්න ඒ වගේ අවශ්‍යතාවයන් ඒ ව්‍යවසායකින්ගේ විශේෂ වූ අවශ්‍යතාවයන් අඳුනාගෙන කරන ස්කීම්ස් එනවා හැබැයි කාලෙන් කාලෙට ඒ පිළිබඳ යම්කිසි දැනුවත් වීමක් එහෙම නැත්නම් ඒ පිළිබඳ හොයා බැලීමක් කරොත් එහෙම නැත්නම් සාමාන්‍යයෙන් කිව්වොත් එimhe බැංකුවෙන් ඇවිල්ලා ඇහුවොත් අපි කියනවා ඒක ඒ ස්කීම් එක මෙහෙම අවైలබිලිටි එක ගැන අපි කියනවා ඊට අමතරව අපි ගත්තොත් ආලෝක ගොඩාක් කට්ටිය දන්නේ නැහැ බැංකුව අපිත් එක්ක ගනුදෙනු කරන ඒ බැංකුවත් එක්ක ගනුදෙනු කරන අයට සර්විස් එකක් විදිහට ඉන්වොයිසින් ඇප්ස් එහෙම නැත්නම් ඉන්වෙන්ටරි කන්ට්‍රෝල් කරන්න ඒගොල්ලන්ට ඇප්ස් ඩෙවලොප් කරලා ඒවා ලබා දෙනවා. එතකොට ඒවා ගොඩක් කට්ටිය අතර ප්‍රචලිත නැහැ. ඒ ගැන උනන්දුවක් නැහැ. ඒකයි. එතකොට දැන් හිතන්නකෝ මම කරන්නේ Facebook එක හරහා කරන මේ විකුණන ව්‍යාපාරයක් කියලා. එහෙමනම් මට payment collection method එකක් විදිහට ගිහිල්ලා pay from card at delivery කියලා option එකක් දෙන්න අපිට මේ portable post machine දෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් කස්ටමර්ගේ අතේ අපි ගෙනිහිල්ලා බඩුව දෙන වෙලාවට ඒ අදාළ භාණ්ඩය හෑන්ඩ් ඕවර් කරන වෙලාවට කැෂ් නැති වෙන්න පුළුවන් නේ. ඉතින් කාඩ් එකෙන් ගෙවන්න පහසුකම ලබා ගන්නත් බැංකුව හරහා පුළුවන්. ඒ වගේ අවශ්‍යතාවය මොකක්ද කියන එක බලලා ඒකට හරියන විදිහට සොලියුෂන් එක ගන්න ගොඩාක් ලොකු ඒරියා එකක් කවර් වෙන විදිහේ භාණ්ඩ සේවා රසක් තියෙනවා බැංකුවේ. හරි බන්ද මෙහෙම කරන්න. මොකද දැන් අපි මේ සුළු කාලය ඇතුළතදී අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ තියෙන සේවාවන් සම්බන්ධයෙන්. දැන් අපි ඉස්සෙල්ලා ඉන්ෂුරන්ස් ගැන කතා කරා. එතන ඇත්තටම අපි ඔක්කොම වගේ අලුත් දෙයක් ඉගෙන ගත්තා. දැන් බැංකු කටයුතු ගැන කතා කරනවා. මෙතනත් අපි අලුත් දේවල් ඉගෙන ගත්තා. ඉතින් දැන් අනිවාර්යෙන් දැන් මේ බලන ප්‍රේක්ෂකයන්ට හුඟක් වෙලාට කුතුහලයක් තියෙනවා. හරි මේක කොහොමද කරන්නේ? මේ දේවල් මොන වගේ ප්‍රොඩක්ට්ස් තියෙන්නේ? බැංකින් ප්‍රොඩක්ට්ස් ගත්තොත් එහෙම නැත්නම් ඉන්ෂුරන්ස් ප්‍රොඩක්ට්ස් ගත්තොත් එහෙම අපි නොදන්න මොනවත් තව දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මේ හැමදේම අපි අපේ londostartupxfoundry.com කියන වෙබ් අඩවියෙන් අපි ඔයගොල්ලන්ට ඉදිරිපත් කරනවා. මොකද මේවා සෑහෙන වැදගත්. මේ දැනුම අනිවාර්යෙන් වැදගත් අපේ ව්‍යවසායකයන්ට. ඉතින් මම දෙවෙනි දැන් ඊට පස්සේ මම යනවා අපේ සුමුදු ගාවට. සුමුදු ගාවට යන්නේ මම පොඩි විතර වෙනස් ප්‍රශ්නයක් අරගෙන. දැන් හුඟක් වෙලාවට අපිට අහන්න ලැබෙන දෙයක් තමයි අපි ව්‍යවසායකයෝ කියනවා මට බැංකුවෙන් ලෝන් එක දුන්නේ නැහැ. එහෙම නැත්නම් මගේ ලීස් එක පාස් කරේ නැහැ. ඔන්න වගේ හුඟක් කම්ප්ලේන්ට්ස් එනවා. හුඟක් පැමිණිලි තියෙනවා මේ බැංකු හා විශේෂයෙන් මූල්‍ය සේවා ආයතන සම්බන්ධයෙන්. හැබැයි උතන එක දෙයක් තියෙනවා අපි නොදන්නේ. බැංකු හා මූල්‍ය සේවා ආයතනවල නියෝජිතයනුත් මේ වගේ ණය සම්බන්ධ තීරණ ගද්දී විවිධාකාර අභියෝග වලට මුහුණ දෙනවා. හැබැයි මේ විවිධාකාර අභියෝග ගැන අපිට කිසිම අදහසක් නැහැ. සමුදු මොනවාද ඇත්තටම ඕගොල්ලොන්ට තියෙන අභියෝග කාට හරි ලෝන් එකක් එහෙම නැත්නම් ණය පහසුකමක් එහෙම නැත්නම් කල්බදු පහසුකම් ලබා දෙන්නට ඕගොල්ලොන්ට තියෙන අභියෝග මොනවාද? ආලෝක ඇත්තටම අපි මූලික පළවෙනි ඔබගේ ප්‍රශ්න ප්‍රවේශයක් ගන්න අපි මූල්‍ය සමාගම දෙන්නේ අපි එළියට දෙන්නේ මහජනතාවගේ මුදල්. ඉතින් අපි ඇත්තටම මේක මහජනතාවට නැම ඒ කියන්නේ ඩිපොසිට්ස් මාර්ගයෙන් ගන්න සල්ලි. ඉතින් අපි මේක ගෙවෙන්න බැඳිලා ඉන්නවා. ඉතින් ඒක නිසාම තමයි අපි සමහරක් වෙලාවට මූල්‍ය පහසුකමක් ඉල්ලපුවාම සමහරක් දේවල් අපේ ගනුදෙනුකාර බවතුන්ගෙන් සහ අපි ළඟට එන ව්‍යවසායකින් අපි ඉල්ලන්නේ. ඉතින් මූලික වශයෙන්ම අපි දැකලා තියෙන අභියෝගය තමයි ඩොකියුමන්ට්ස් කියන එක නැතිකම. ඉතින් සමහරක් වෙලාවට අපි ගාවට ණය පහසුකමක් ඉල්ලගෙන එනවා. නමුත් ඔයගලන්ට ඉදිරිපත් කරන්න තරම් ඩොකියුමන්ට්ස් ප්‍රමාණය ලියකියවිලි නැහැ. ඉතින් ලියකියවිලි ගැන කතා කරනකොට මූලිකම ලියකියවිලි තමයි බලන බිස්නස් රෙජිස්ට්‍රේෂන් එකක් තියනවාද කියලා. ඉතින් ඔය ව්‍යාපාරේ ලියාපදිංචි කිරීම අනිවාර්ය නැහැ. නමුත් හැමදෙස්සෙම ඔබගේ ව්‍යාපාරය ආරම්භ කර අවස්ථාවේදීම ලියාපදිංචි කෙරුවොත්
ඒකට යම්කිසි ලකුණු ප්‍රමාණයක් හම්බෙනවා ණය දීමේදී යන ඔබගේ යන ක්‍රෙඩිට් ඉවැලුවේෂන් එකේදී ඔබට යම්කිසි ලකුණු ප්‍රමාණයක් හම්බෙනවා මේක මේ බිස්නස් එක මේ දවස්වල පැවතගෙන ඉන්නක් කියලා. ඉතින් ඒක සහ අනිත් එක තමයි අපි බලනවා මේකේ ගනුදෙනු පැවතගෙන ගියාද කියලා බලන්න තියෙන මූලිකම ලියකියවිල්ල තමයි බැංකු ප්‍රකාශය, බැංක් ස්ටේට්මන්ට් එක අපි කියනවා. ඉතින් ඇත්තටම කියනවා නම් මේ ඔබගේ බිස්නස් එක පළවෙනිම පටන් ගත්ත දවසේ ඉඳලා පොඩි බැංකු ගෙවීමක් ආරම්භ කරන්න. ආරම්භ කරලා පොඩි දවසකට කීයක් හරි මුදලක් මේ බැංකුවේ දාන්න. ඒක සමහරවිට ඉතිරි කිරීමක් වෙනවා ෆයිනෑන්ෂල් ඩිසිප්ලින් එකට හොඳයි. ඔබ ණය මුදලක් ගන්න යනකොට බැංකු ගිණුමේ බලනකොට යම්කිසි ට්‍රාන්සැක්ෂන් ප්‍රමාණයක් තියෙනවා ෆයිනෑන්ස් දෙන කෙනාට සැටිස්ෆයි වෙන්න. ඉතින් මූලිකම අපිට තියෙන ප්‍රශ්නේ තමයි මේ බැංක් ස්ටේට්මන්ට් වගේ එකක් නැතිකම. ඒතර අපි කරන්නේ අපේ නියෝජිතයෙක් මහත්තයෙකු ව්‍යාපාර ස්ථානයට යවලා බලනවා මේ ව්‍යාපාර ස්ථානයේ ගනුදෙනු සිදු වෙනවද? කෑෂ් වලටද මේ බිස්නස් එක වෙන්නේ? මේ බැංකු මේකක් පවත්වාගෙන යන්නේ නැද්ද කියන එක බලන්න අපි එතන කෙනෙක්ව ගිහිලා බලලා තමයි අපි ඇසෙස්මන්ට් එක ගන්නෙ. ඉතින් මූලිකම ප්‍රශ්නේ අපිට තිබුණේ ඩොකියුමන්ට්ස් නැතිකම. ඉන් ඔබට යනකොට අපි කියන ක්‍රිබ් එක. ඉතින් ක්‍රිබ් එක ඇත්තටම ණය මුදලක් ගන්න නම් ක්‍රිබ් එක කියන එක හරි කියන්නේ හොඳ තත්ත්වයේ තියෙන්න ඕනේ. අසීල මාත් එක්ක එකඟ වෙයි මේක ගැන. ක්‍රිබ් එකේ මොකක් හරි යම්කිසි විදියකින් ගත්තු පරණ ණයක් සෙටල් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මේ ණය මුදලට ප්‍රශ්නයක් වෙනවා. ඔව්. ක්‍රිබ් එක කියන්නේ මොකක්ද? ණයතුරුතුරු සේවාව කියන එක තමයි කියන්නේ. ක්‍රෙඩිට් ඉන්ෆර්මේෂන් බියුරෝ. ඒකේ වෙන්නේ අපි හෝ කවුරු ගන්න ණය මුදලක් හරි මේ බියුරෝ එකේ රෙජිස්ටර් වෙනවා. එතකොට ඔබ ගත්තු ක්‍රෙඩිට් කාඩ් එකක් වෙන්න පුළුවන්, ණය මුදලක් වෙන්න පුළුවන්, ඕඩි එකක් වෙන්න පුළුවන්. ඒ හැම දෙයක්ම ඔබගේ හැඳුනුම්පතේ නම්බර් එක යටතේ හැඳුනුම්පත නම්බර් එක යටතේ ඒ ඔක්කොම සඳහන් වෙලා තියෙනවා. එතකොට එතනින් අපිට බලන්න පුළුවන් මේ ගනුදෙනුකරුවා හෝ ව්‍යවසායකයා පාස් හිස්ටරි එක එයා ණය අරගෙන ගෙවලා තියනවද? ඒක නැත්නම් ණය අරගෙන පැහැරලා තියනවද? ඉතින් එහෙම බලනකොට ණය අරගෙන පැහැරලා තිබ්බනම් අනිවාර්යයෙන්ම එතනදී අලුත් ණය ගන්න යනකොට ඒක බ්ලැක් මාක් එකක් වෙන්න පුළුවන්. ඉතින් අපි ඊට හම්බෙන ගොඩක් ගනුදෙනුකාර බෞතුන්ගේ පොඩි හරි ප්‍රශ්නයක් තියෙනවා ක්‍රිබ් එකේ. සහ ඊට අමතරව ඔබ චෙක් පතක් අරගෙන චෙක් පත අඟරු කරොත් ඒක උනත් මේ ක්‍රිබ් එකේ සඳහනක් වෙනවා. දැන් ඒක ක්‍රෙඩිට් ස්කෝරින් එකකට ඉස්සරහට පරිවර්තනය කරගෙන යන්නේ. ඉතින් ඒකත් එක්ක තවදුරටත් මේක පුළුල් වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. ඉතින් ඔබ හැමතිස්සෙම ණය මුදලක් ගන්න කලින් ඔබගේ පරණ ගතු ණය ගැන කන්සර්න් වෙන්න අවබෝධයක් ඇති කරගන්න ඒක ගෙවල නැද්ද කියලා. ඉතින් මේ හැම දෙයක්ම බලනවා. ඉතින් ඕක මූලිකම ප්‍රශ්නයක්. ඊළඟට අපිට එනවා කැපිටල් එක. දැන් අපි කැපිටල් එක ගන්නකොට දැන් අද වෙනකොට loan to value ratio කියලා එකක් තියෙනවා. අපිට වාහනයක් ලීස් කරලා ගන්න අවශ්‍ය නම් අපි කියනවා මේකේ මාකට් වැලියු එකකින් 70%ක් තමයි අපිට දෙන්න පුළුවන් කියන එක. ඒ රෙජිස්ටර්ඩ් වාහනයක් ගන්නවා නම් අන්රෙජිස්ටර්ඩ් වාහනයක් ගන්නවා නම් ඒකෙන් 50%යි දෙන්න ඕනේ. ඉතින් මේක සෙන්ට්‍රල් බැංකින් සහ රජයෙන් දාපු රෙගියුලේෂන්ස්. ඉතින් ඒක නිසා සමහරක් වෙලාවට මේ 130 දාගන්න අවශ්‍යතාවක් නැති හින්දා මේවා එහෙම මෙරින්මම මේ නැති. ඒක නිසා ණය මුදලකදී බලන්න තමුන්ගේ ඉතුරුන් කීපයක් හරි තියෙනවා නම් මේ 130ත් හදාගත්තා නම් ණය මුදල ඉක්මනින්ම වැඩි ලේසි වෙනවා. ඉතින් ওই කාරණා ගැන කන්සර්න් වුණා නම් බැංකුවරුවන්ට සහ මූල්‍ය කාරණාට පහසුවෙන්ම මේ ණය මුදල අප්‍රූව් කරලා දෙන්න පුළුවන්. හරි. දැන් ඒ තොරතුරු සෑහෙන වැදගත් විශේෂයෙන්ම මේ අපිත් එක්ක වැඩ කරන මේ එහෙම නැත්නම් මේ වැඩසටහනට සහභාගී වෙන අපේ ප්‍රේක්ෂකයන්ට. ඊට පස්සේ මම දැන් ප්‍රියන්ත ගාවට යන්නේ පොඩි වෙනස් ප්‍රශ්නයක් අරගෙන. දැන් අපි හිතමුකෝ මෙච්චර කාලයකට රක්ෂණයක් කරන්නේ නැති කෙනෙක් කියලා. එහෙම වුණොත් එහෙම ව්‍යවසායකයෙක් හැටියට රක්ෂණයක් ගන්නවා නම් මොන වගේ කරුණු ගැනද වැඩියෙන් අවධානය යොමු කරන්න ඕනේ? ඉතාමත් හොඳ ප්‍රශ්නයක් අස්සට මේ ඇත්තටම කියනවා නම් රක්ෂණයක් ගන්න ඉස්සෙල්ලා ඔහු රක්ෂිතයා කල්පනා කරනවා මට මොකද්ද මම ගන්න යන රක්ෂණය කියලා. ඒ පිළිබඳ ඔහුට තියෙන අවශ්‍යතාවය මොකක්ද කියන එක ඉතාමත් වැදගත්. තමන්ගේ ව්‍යාපාරය අනුව ඒ රක්ෂණයේ අවශ්‍යතාවය වෙනස් වෙනවා. මැනුෆැක්චරින් යුනිට් එකක් නෑ එහෙම නිෂ්පාදන කරන අවශ්‍යනක තියෙන අවශ්‍යතාවයට වඩා වෙනස් ඩිලිවරි සර්විස් එකක් කරන එක්කෙනාගේ අවශ්‍යතාවය. ඉතින් ඒ අවශ්‍යතාවය අනුව තමයි රක්ෂණය තෝරා ගන්න ඕන. ඉතින් රක්ෂණය තෝරා ගැනීමේදී ඇත්ත වශයෙන්ම උදව් කරන්න පුළුවන් ආයතන කීපයක් තියෙනවා.
ප්‍රථමතාවට රක්ෂණයක් ගන්න ඔහුට කෙලින්ම රක්ෂණ සමාගමට ගිහිල්ලා මේ තමන්ගේ අවශ්‍යතාවය කියලා තමන්ට වඩාත්ම සුදුසු රක්ෂණය තෝරා ගන්න පුළුවන්. ඊට අමතරව රක්ෂණ නියෝජිතවරු ඉන්නවා, රක්ෂණ බ්‍රෝකර්වරු ඉන්නවා. ඔවුන් සෑමදෙනාම රක්ෂණ ලබා ගන්න උදව් කරනවා. ප්‍රධානම දේ තමයි තමන් රක්ෂණය කරන්නේ කාත් එක්කද කියන ඒ තීරණය ගන්න ඕන. තමන් රක්ෂණය කරන්නේ යම්කිසි අවදානමකින් තමන්ට යම්කිසි අලාභයක් වුණා නම් ඒ අලාභය පියවන්න පුළුවන්, අලාභය ගෙවන්න පුළුවන් ආයතනයක් තමන් තෝරා ගන්න ඕන. ඒ ආයතනය තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. මොකද ඉන්ෂුරන්ස් එක පේපර් එකකට නැත්තම් කොලයකට සීමා වෙන එක තේරුමක් නැහැ. ඉන්ෂුරන්ස් එකක් ගන්න යම්කිසි අවදානමක් සිදු වුණායින් පස්සේ ඒ අවදානම පියවන්න රක්ෂණ සමාගමට හැකියාවක් තියනවද නැද්ද කියන එක ඉතාමත් වැදගත් කාරණාවක්. එතකොට මේ රක්ෂණ සමාගම කොච්චර කාලයක් සේවයේ යෙදී සිටිනවද? ඔවුන් කොච්චර කාලයක් ගන්නවද ක්ලේම් එකක් ගෙවන්න? දැන් අපිට දැන් මෙහෙම හිතන්නකො. දැන් ගොවි මහතෙක් තමන්ගේ වගාව රක්ෂණය කරලා දැන් අපි දන්නවා ලංකාවේ ප්‍රචලිත රක්ෂණයක් තමයි මේ ක්‍රොප් ඉන්ෂුරන්ස් කියන ඇග්‍රිකල්චරල් ඉන්ෂුරන්ස් කියන එක. ඉතින් ගොවි මහතෙක් තමන්ගේ කන්නය වගා කරලා ඒකේ මේ පළදාව නෙලන්න ඔන්න මෙන්න තියෙද්දි ගම් අතුරක් හරි යම් කිසි වේශනයක් ඇවිල්ලා මේ විනාශ වුණොත් ඔහුට ඒ රක්ෂණය ගන්න තව මාස 6ක් බලන් ඉන්න වුණොත් ඒ රක්ෂණයෙන් ඇති වැඩක් නැහැ. අවශ්‍ය වෙන්නේ දින කීපයක් ඇතුළත ඔහුට අලාභය ගෙවන්න ඕන, හිමිකම ගෙවන්න ඕන. ඉතින් ඔහු කල්පනා කරන්න විශේෂ දේවල් තියෙනවා. ඕනම ව්‍යාපාරිකයෙක් කල්පනා කරන්න විශේෂ දේවල් තියෙනවා. තමන් රක්ෂණය කරන සමාගම මොකද්ද, නැත්නම් ආයතනය මොකද්ද, ඔවුන්ගේ සේවාව කොහොමද, තමන්ට කතා කරන්න පුළුවන් යම්කිසි පුද්ගලයෙක් ඉන්නවද, නැත්නම් රක්ෂණ ආයතනයට ගියාම තැන් තැන් වලට යවන තත්ත්වයක්ද තියෙන්නේ. අපි කල්පනා කරන්න ඕන අපිට පහසුම තැනින්, විශ්වාසම තැනින් තමයි අපිට අවශ්‍ය රක්ෂණය ලබා ගන්න. ඒක තමයි රක්ෂණ සමාගමක් තෝරා ගැනීමේදී අපි සැලකිලිමත් විය යුතු ප්‍රධාන කාරණය. ඊට අමතරව තමන්ට අවශ්‍ය රක්ෂණය මොකක්ද කියන එක තෝරා ගන්න ඕන. මේ මොකද දැන් ඩිලිවරි සර්විස් කරන එක්කෙනෙකුට සැටලයිට් ඉන්ෂුරන්ස් එකක් වැඩක් නැහැ. ඒ වගේ තමන් රක්ෂණය ගන්න අවශ්‍යතාවය මොකක්ද කියන එක හොඳට තේරුම් අරගෙන ඒ අවශ්‍යතාවයට රක්ෂණය ලබා ගැනීම තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. හරි. දැන් මම ඊළඟ වටේදී ඔබෙන් අහන ප්‍රශ්නය මේ අපි අහපු දැන් මේ අහපු ප්‍රශ්නෙම එලබරේෂන් එකක්. එහෙම නැත්නම් මේකම තව පොඩ්ඩක් වැඩි විස්තර කතා කරන්න අපිට තියෙන ඊළඟ ප්‍රශ්නේ මම ඔබට යොමු කරනවා. හැබැයි ඊට කලින් මම අසේල ගාවට ආයෙත් පොඩ්ඩක් එනවා. අසේල ඔබ ගාවට කවුරු හරි ආවොත් එහෙම ලෝන් එකක් ගන්න. එහෙම නැත්නම් ක්‍රෙඩිට් ෆැසිලිටි එකක් බලාපොරොත්තු වෙන කවුරු හරි ව්‍යවසායකයෙක්. ඔහුගෙන් හෝ ඇයගෙන් ඔබ බලාපොරොත්තු වෙන කරුණු 5ක් මොනවාද? මෙතුමා කිව්වා වගේ බැංකුවක් එළියට දෙන්නෙත් කෙනෙක්ගෙන් ගත්ත සල්ලි. එතකොට අපි කම්ප්ලයි වෙන්න ඕනේ රික්වයර්මන්ට්ස් රාශියක් තියෙනවා. ඊට අමතරව අපි ණය ලබා දීම පිළිබඳ තීරණය ගන්නකොට අනුගමනය කළ යුතු පියවරවල් තියෙනවා. ඉතින් එතනදී මූලික සිද්ධාන්තයක් තමයි, ගොඩක් ප්‍රසිද්ධ මූලික සිද්ධාන්තයක් තමයි කම්පාරි කියන්නේ. ඒ කියන්නේ character, amount, purpose, repayment ability and insurance කියන්නේ. ඉන්ෂුරන්ස් කියලා මෙතන අදහස් කරන්නේ ඒ ගන්න සල්ලි වලට ලබා දෙන්න පුළුවන් security එක. ඉතින් ඒ මූලික සිද්ධාන්තය මත තමයි හැමදේම ගන්න තීරණය රඳා පවතින්නේ. එතකොට ඇත්තටම බැලුවොත් ඉස්සනම අපි බලන්න ඕනේ ඒ ණය ඉල්ලුම් කරන කෙනාට ණය ලබා ගැනීම හැකියාවක් සහ ඒ කරන්න යන දේ ශක්්‍යතාවයක් තියනවාද කියලා, වයබිලිටි එක සහ හැකියාව තියනවාද ඒ දේ කරන්න. දැන් අදහසක් ආව පමණින් අපිට ඒ දේ ක්‍රියාවට නැගවීමට පුළුවන් කියන එකේ මේ ගැටලු තියෙන්න පුළුවන්. ඒක අපි බලන්න ඕනේ. ඊට අමතරව අපි බැංකුවට අවශ්‍ය ඉවලුවේෂන් එකක් කිරීම සඳහා අවශ්‍ය තොරතුරු ලබා දීමේ හැකියාව තියෙනවද කියලා බලන්න ඕනේ. එතනදී තමන්ගේ ප්ලෑන් එක කොච්චර කම්ප්‍රිහෙන්සිව් ප්ලෑන් එකක්ද තියෙන්නේ, ඒකේ හැම ඒරියා එකක්ම කවර් වෙලා තියෙනවද, එතකොට ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් ඇබිලිටි එක තියෙනවද,
කෑෂ් ෆ්ලෝ එකක් බැංකුවට ලබා දීමට ඒ වගේ දේවල් කොපමණ දුරට කරන්න පුළුවන්ද? ඊට අමතරව රිස්ක් මැනේජ්මන්ට් ඒ කියන්නේ ඔපරේෂනල් මැනේජ්මන්ට් මාකට් රිස්ක් එතකොට බිස්නස් රිස්ක් ඒ වගේ දේවල් වලදී විශේෂයෙන්ම සක්සෙෂන් ප්ලෑන් එකක් තියෙනවා. ගොඩාක් බහුල දෙයක් තමයි බහුල සුලභව අපිට මුණ දෙන ගැටලුවක් තමයි මේ ක්‍රෙඩිට් ඉවැලුවේෂන් එකක් කරනවා සක්සෙෂන් ප්ලෑන් එක. දැන් ගොඩාක් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර තනි පුද්ගලයෙක් මත පදනම් වෙනවා ආලෝක. ඒක ලොකු ගැටලුවක්. මොකද මේ අපි නිකමට ඇහුවොත් ඔබට අසනීපයක් හරි රට යන්න වෙලා හරි මොනවා හරි මේ බිස්නස් එකෙන් පොඩි කාලයකට අයින් වෙන්න වුණොත් ඒ පොඩි කාලයකට හරි කොහොමද මේක මැනේජ් වෙන්නේ කියන එකේදී ලොකු ගැටලුවක් තියෙනවා එතන. ඉතින් ඒ වගේ දේවල් අපි බලනවා. ඒවා ඒ හැමදේම අරගෙන තමයි අපි තීරණය ගන්නෙ. ඉතින් එක දෙයක් අඩුයි කියලා අපි මේ ලෝන් එකක් රිජෙක්ට් කරනවා කියන එක නෙමෙයි මම කියන්නේ. ඒ වගේම ඉන්ට්‍රස්ට් එක බලනවා. ඉන්ට්‍රස්ට් එක බලනකොට ඉක්විටි කන්ට්‍රිබියුෂන් එක කියන්නේ දැන් බැංකුවෙනුත් සල්ලි දෙනවා අපිත් සල්ලි දෙන්න මෙතුමා කිව්වා වගේ. නැත්තම් අපිට ඉන්ට්‍රස්ට් එකක් නැහැනේ. ඒක තමයි. එතකොට බැංකුවෙන් එහෙම වුණාම ඒ ව්‍යවසායකයාට ඒ පිළිබඳ තියෙන රුචිකත්වය තමන්ට උන දාලා යන්න පුළුවන්. ඉතින් අර තමන්ගේ කැපවීමක් තමන්ගෙන් දෙයක් යොදවිලා නැති හේතුව මත ඕකට අපි දැන් අපේ වැඩ කටයුතු වලදී අපි පාරිභාෂික වචන වලින් කියනවා not enough skin in the game කියලා. ඒ කියන්නේ අර තමන් ඒ කියන්නේ වෙන කාගේ හරි සල්ලි වලින් තමයි මේ දේ කරන්නේ. එහෙනම් අර තමන්ට ඒ තරම් වොමනන්නේ හදිසියෙම මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් තමයි හරි මේක දාලා යනවා මම එහෙම නෙවෙයි. ඉතින් දැන් හරි දැන් අපි හිතන්නේ දැන් මම හිතන්නේ දැන් මෙන්න මේ අපි කතා කරපු හුඟක් දේවලුත් අසෙලත් එක්ක අපේ ප්‍රේක්ෂකයන්ට සෑහෙන වැදගත්. මොකද විශේෂයෙන් මෙන්න මේ ණය සම්බන්ධයෙන් ගොඩාක් නොදැනුවත්කම් එහෙම නැත්නම් ණය සම්බන්ධයෙන් ගොඩාක් අර දුර්මත ඊට පස්සේ අර ඉස්සල්ලා සුබද කිව්වා වගේ ණයට බයයි ඔන්න වගේ ගොඩක් දේවල් තියෙනවා. හැබැයි මම හිතන්නේ මේ වෙනකොට අපි ඔන්න ඔය අර හිටපු තැන් වලින් පොඩ්ඩක් එළියට ඇවිල්ලා පොඩ්ඩක් වෙනස් විදිහට හිතන්න කාලේ හරි. මොකද මේ විශේෂයෙන් ක්‍රෙඩිට් ගත්තොත් එහෙම නැත්නම් ණය සම්බන්ධයෙන් ගත්තොත් රක්ෂණය සම්බන්ධයෙන් ගත්තොත් මේ වයින් ඇත්තටම වෙන්නේ අපිට එකක් අපිට වැඩිපුර රිස්ක් එකක් ගන්න අපිට අවස්ථාවක් හම්බෙලා දෙනවා එක පැත්තකින්. රක්ෂණය පැත්තෙන් ගත්තොත් අපි ගත්ත රිස්ක් එක අපිට මැනේජ් කරන්න එහෙම නැත්නම් කළමනාකරණය කරගන්න අපිට හැකියාවක් හම්බ වෙනවා. ඇත්තටම මේ අද අපි මේ කරන අධීරය අපේ මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන වැඩසටහනේ මේ අධීරයෙන් ඇත්තටම ඔන්න ඔය දේ තමයි අපි කතා කරන්න යන්නේ. දැන් මං සුමුදු ගාවට යනවා ටිකක් වෙනස් ප්‍රශ්නයක් අරගෙන. දැන් අපි හුඟක් දන්නවා ව්‍යවසායකයන්ට රාජ්‍ය හා රාජ්‍ය නොවන ආයතන වලින් විවිධාකාරයේ වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා. දැන් එතකොට ඔබ දන්න විදිහට ඔබේ ආයතනය හරහා රාජ්‍ය හා රාජ්‍ය නොවන ආයතන එකතු වෙලා ව්‍යවසායකයන්ට ව්‍යවසායකයන් වෙනුවෙන් ලොන්ච් කරලා තියෙන එහෙම නැත්නම් දියත් කරලා තියෙන වැඩසටහන් මොනවාද? ආලෝක ඇතරම මේ අසේල කලින් කිව්වාගේ අපි මූලික කාලේදී e-friends වගේ e-friends ඒ කියන්නේ මේ e-friends environment friendly funding line කියන එක ප්‍රොමෝට් කරලා තිබුණා. ඒ වගේම SME SDP කියලා තිබුණා small and medium enterprises focus කරගෙන ණය මුදල් වගේදී අපි participating ආයතනයක් හැටියට අපේ ආයතනය වැඩ කරලා තිබුණා. නමුත් මේ තත්ත්වයටදී ගොඩක් වෙලාවට බැංකු ක්‍රමය හරහා එක ශේත්‍ර ඒ කියන්නේ කිරි ගොවි දෙන්නුන් කිරි සම්බන්ධයෙන් නම් ගොවීන්ට ඒ සම්බන්ධ ණය මුදල් යෝජනා ක්‍රම තියෙනවා, වගා යෝජනා ක්‍රම තියෙනවා. එතකොට ඒ වගේ දීපප් ව්‍යාප්ත මේ ණය යෝජනා ක්‍රම ගොඩක් තියෙනවා. ඒවා ගොඩක් වෙලාවට සපයන්නේ බැංකු ක්‍රමය හරහා. ඉතින් ඇත්තටම ඔබ ඉන පළාත අනුව සහ ඒ පළාත ඒ අනුව ඒ බැංකු මාතුන්ගෙන් විමසුවොත් ඇතරම මේ වගේ තියෙන ප්‍රොඩක්ට්ස් ගැන ගොඩක් නොලෙජ් එක ගන්න පුළුවන්. අනික මේ වගේ දේවල් හම්බෙන්නේ ඊටාම අඩු පොලි අනුපාතයට සහ ගෙවීමේ කාල සීමාවත් ගොඩක් වැඩි. ඒ කියන්නේ අවුරුදු 5ට වගේ නෙමෙයි අවුරුදු 10 15 20 යන කාල පරිච්ඡේදයන් යටතේ ලැබෙනවා. ඉතින් එතකොට ඔබ ණය මුදලක් ගත්තත් ඔබට ගෙවන්න තියෙන කාලයත් එක්ක බලනකොට ඔබට ගෙවන්න වෙන්නේ බොහොම අඩු ණය වාරිකයක්. ඒ වගේ දේවල් තියෙනවා සහ ඉතින් අද
මං හිතන්නේ මේ COVID-19ත් එක්ක අපේ මූල්‍ය ශාස්ත්‍රයට සහ බැංකු ක්‍රමයට වෙච්ච වාසිය අපි ගැන කතා කරලා බැලුවොත් ගණදුනකාර බවතුන්ට සිංගල් ඩිජිට් එකට ණය මුදලක් ගන්න පුළුවන්. ඉතින් මේකම ඇති ගොඩක් වෙලාවට ඔබ ළඟ හරි ඩොකියුමන්ට්ස් ටික හැම එකම තියෙනවා නම් ඔබට ඕනම බැංකුවකට මූල්‍ය ආයතනයකට ගිහිල්ලා ඔබට අවශ්‍ය කරන ඔබගේ ණය මුදල හෝ ණය යෝජනා ක්‍රම ඕන දෙයක් ගන්න පුළුවන්. ඊටම අඩු පොලි අනුපාතයක් යටතේ. ඉතින් තව ඉස්සරහටත් අඩු වෙන්නත් පුළුවන්, වැඩි වෙන්නත් පුළුවන්. හැබැයි පවතින ක්‍රමය යටතේ ඊටම අඩු ණය මුදල මේ ඉන්ට්‍රස්ට් රේට් එකකට ණය මුදලක් ගන්න පුළුවන්. හරි. දැන් මම ප්‍රියන්ත මහත්මයා ගාවට යනවා මේ කෙටි ප්‍රශ්න ටිකක් කරගෙන. හරි. දැන් අපි තුමු මම පළවෙනි වතාවට තමයි මේ බිස්නස් එකක් කරන්නේ. එහෙම නැත්නම් පළවෙනි වතාවට ෆස්ට් ටයිම් ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක්. එහෙම නැත්නම් පළවෙනි වතාවට මොකක් හරි වැඩක් කරන ව්‍යවසායකයෙක්. මම දැන් ඔබගෙන් අහනවා හරි. බිස්නසස් කීපයක් සම්බන්ධයෙන් අහලා ඉවරලා මම කියනවා හරි. මේ බිස්නස් එකට ගන්න පුළුවන් ඉන්ෂුරන්ස් එක මොකක්ද? පළවෙනි දේ තමයි වෙබ් ඩිසයින් කම්පැනි එකක්. එහෙම නැත්නම් ඔය අපි කියන්නේ වෙබ්සයිට්ස් හදන ඇප්ස් හදන කම්පැනි එකක් නම් ඒගොල්ලන්ට ගන්න පුළුවන් ඉන්ෂුරන්ස් මොනවාද? වෙබ් ඩිසයින් කම්පැනි එකට ප්‍රධාන වශයෙන් ඔවුන්ගේ තියෙන ඇසෙට්ස් වර්ග, ඒ කියන්නේ තමන්ගේ තියෙන වස්තු වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි කැපිටල් ඉන්වෙස්ට්මන්ට් එකක් ඔවුන් කරලා තියෙනවා ඉක්විප්මන්ට් ගන්න. කම්පියුටර්ස්, නෙට්වර්කින් ඉක්විප්මන්ට්, සර්වර්ස්, ඒ වගේ උපකරණ ගන්න විශාල මුදලක් ඔවුන් වැය කරනවා. ඒකට ඔවුන්ට අනිවාර්යයෙන්ම ඒ සඳහා සුදුසු රක්ෂණයක් අවශ්‍යයි. මොකද ඒ ඔවුන්ගේ ව්‍යාපාරයේ රඳා පවතින්නේ ඔවුන් ලබාගෙන තියෙන අත්කරගෙන තියෙන උපකරණවල මත. ඒ උපකරණ යම්කිසි හේතුවක් නිසා අපිට ඒ වගේ උපකරණ වල විශාල වශයෙන් හානි වෙන්න පුළුවන් ලයිට්නින් වලින්. ඒ කියන්නේ අකුණු ගැසීම් වලින් සිදුවෙන හානි ඉතාමත් වැඩි. ඒ වැඩි රක්ෂණයක් ඔවුන් ගන්න ඕන මේ ඒ ඉක්විප්මන්ට්ස් ටික කවර් කරගන්න. ඉතින් ඊටත් වඩා පොඩ්ඩක් එහාට ගියොත් රක්ෂණ ශේෂ්ත්‍රය දැන් තියෙනවා ඕල් රිස්ක් පොලිසි කියලා එකක්. හැම රිස්ක් එකම කවර් කරන පොලිසි එකක්. ඉතින් මේ පොලිසි එකෙන් අර සාමාන්‍යයෙන් ගිනි රක්ෂණයකට වඩා ටිකක් එහාට ගිහිලා වැඩිපුර ආවරණයක් දෙනවා මේ ඉලෙක්ට්‍රොනික ඉක්විප්මන්ට්ස් වලට. ඒතකොට ඒ වෙනි රක්ෂණයක් තමයි විශේෂයෙන්ම මම යෝජනා කරන්නේ වෙබ් ඩිසයිනර් කෙනෙකුට. ඒ වගේම ඔවුන්ගේ මං කිව්වා දෙවෙනි වඩාත්ම වැදගත් දේ තමයි මානව සම්පත්. සාමාන්‍ය වෙබ් ඩිසයිනර් කෙනෙක් ළඟ නැත්නම් වෙබ් බේස් බිස්නස් කරන කෙනෙක්ගේ ගොඩක් ඉන්නේ යං ක්‍රවුඩ් එකක්. ඒ කියන්නේ දැන් අනිත් ඒවත් එක සස්සදද්දී. ඒකට ඔවුන්ගේ අවශ්‍යතාවයන්, ඔවුන්ගේ සෞඛ්‍ය රක්ෂණය වෙන්න පුළුවන්, ඔවුන්ට හදිසි අනතුරක් වෙන්න පුළුවන්, ජීවිත හානි වෙන්න පුළුවන්. මොකද ඔවුන්ට දෙන පහසුකම් මත තමයි ඒ යං ජෙනරේෂන් එක ඒ එන්ටර්ප්‍රිනර්ත් එක ඉන්නේ. එතකොට ප්‍රධානම වශයෙන් මම හිතන්නේ මෙන්න මේ රක්ෂණ දෙක ඔවුන්ට ඉතාමත් වැදගත්. එකක් ඉලෙක්ට්‍රොනික ඉන්ෂුරන්ස් එක, අනිත් එක මේ මානව සම්පත් සම්බන්ධව සෞඛ්‍ය රක්ෂණය, පර්සනල් ඇක්සිඩන්ට්, තව ඉතාමත් වැදගත් රක්ෂණයක් තියෙනවා වර්ක්මන් කම්පන්සේෂන් කියලා. වර්ක්මන් කම්පන්සේෂන් කියන්නේ සේවක හානිපූර්ණ රක්ෂණය. සේවකයන්ට යම්කිසි ආකාරයකින් අනතුරක් සිදු වුණොත් වැඩ කරන අතරතුර. එතකොට ව්‍යාපාරිකයා නැත්නම් ව්‍යවසායදායකයා බැඳී සිටිනවා ඔහුට වන්දි ගෙවන්න. රජයේ නීතියක්, ඒක ලංකාවේ තියෙන නීතියක්. එතකොට එවැනි රක්ෂණ ඉතාමත් වැදගත්. ඊට අමතරව ඔවුන් මුදල් පරිහරණය කරනවා නම් මනි ඉන්ෂුරන්ස් එකක් ගන්න පුළුවන්. ඔවුන්ගේ ව්‍යාපාරවලට තව අවශ්‍ය වෙන පාරිභෝගිකයෝ පැමිණෙනවා නම් ව්‍යාපාර ස්ථානවලට ඔවුන්ට පාරිභෝගිකයන් පැමිණීමේදී එතනදී ඔවුන්ට අනතුරක් සිදු වුණොත් පාරිභෝගිකයන්ට එතකොට ඔවුන්ට තියෙනවා වෙනම තර්ඩ් පාර්ටි රක්ෂණයක්. ඒ කියන්නේ අපි මේකට කියනවා පබ්ලික් ලයබිලිටි ඉන්ෂුරන්ස් කියලා. ඒතර පබ්ලික් ලයබිලිටි ඉන්ෂුරන්ස් එකෙන් වෙන්නේ පිටින් එන අයට, තමන්ගේ සේවකයෝ සහ තමන් ඇරෙන්න පිටින් එන තර්ඩ් පාර්ටි වලට සිදුවන අනතුරු, ඒකෙන් ජීවිත හානි වගේම දේපල හානිත් අපි රක්ෂණය කරනවා ඒ වගේ. හරි. දෙවෙනියට මම ඔබෙන් අහන ප්‍රශ්නේ හරි. මම අපි තුමු මැනුෆැක්චරින් කම්පැනි එකක. මම මොකක් නිෂ්පාදනයක් කරනවා. ඒ නිෂ්පාදනය කරන ආයතනයේ අපි තුමුකෝ මම දැන් සුමුදුගේ මොකක් හරි ලීසින් ෆැසිලිටි එකක් අරගෙන මොකක් හරි ඉක්විප්මන්ට් එකක් අරන් තියෙනවා. ඒ වුණොත් එම දැන් මගේම උපකරණක් තියෙනවා. ඊට පස්සේ මම ලීස් කරපු උපකරණක් තියෙනවා. එහෙම නිෂ්පාදන ආයතනයක් නම් මම ලබා ගන්න ඕනේ රක්ෂණය මොනවාද? රක්ෂණ මොනවාද? දැන් මම අර ඉස්සෙල්ලා කියපු රක්ෂණ වර්ගවලට අමතරව තමන්ගේ උපකරණ රක්ෂණය කරන්න ඕන. විශේෂයෙන් ලීසින් එකක් හරි බැංකු ණයක් හරි ලබාගෙන ගන්නවා නම් උපකරණ එම ආයතන විසින් අනිවාර්යයෙන්ම රක්ෂණයක් ඉල්ලනවා. මේ තමන් පාවිච්චි කරන නැත්නම් ණයක් දීලා ණය අරගෙන ගන්න උපකරණ වලට යම්කිසි අනතුරක් සිදු වුණොත් මොකද එතකොට බැරි වෙනවා ණය ගත්තු එක්කෙනාට ණය වාරිකය ගෙවන්න අමාරු වෙනවා. මොකද උපකරණ දැන් වැඩ කරන්නේ නැහැ. ලයිට්නින් වලින් නැත්නම් ගින්නෙන් හානි වෙලා. එතකොට ඔහුට සිදු වෙනවා රක්ෂණය පිහිටපතන. එවැනි අවස්ථාවක රක්ෂණය මගින් කරන්නේ යම්කිසි රක්ෂණය කරන ලද හේතුවකින් වෙන හානි කෙලින්ම
රක්ෂිතයාට ගෙවනවා එහෙම නැත්තම් මුල්‍ය ආයතනයට ගෙවනවා. ඊට අමතරව දැන් ඔබතුමා තවත් මතක් කළා ණය ලීසින් අමතරව තමන්ගේම උපකරණ වුණත් ඒකටත් ඒ රක්ෂණ වර්ගයම අවශ්‍යයි. මොකද මොන විදිහෙන් හානි වුණත් අන්තිමට පාඩුව ලබන්නේ ඒ ආයතනයේ අයිතිකරු තමා පාඩුව ලබන්නේ. ඒක නිසා රක්ෂණය ගිනි රක්ෂණ ඉතාමත් අවශ්‍යයි. ඒවා එම ආයතනවල තියෙන්න පුළුවන් භාණ්ඩ ප්‍රවාහනය කරන ඒවා. ඒතර goods in transit insurance කියලා එකක් තියෙනවා. ඒ භාණ්ඩ ප්‍රවාහනයේදී සිදුවෙන අනතුරු ආරක්ෂා මේ අනතුරු වලින් වන්දි ලබා ගැනීමේ ක්‍රම. ඒ වගේම මම අර කලින් කියපු වගේ public liability policies තියෙනවා. වඩාත්ම වැදගත් දෙයක් තියෙනවා. Taman නිෂ්පාදනය කරන භාණ්ඩය පරිහරණය කිරීම මගින් හිතන්න එම ආයතන නිෂ්පාදනය කරන ඇඟලුම් කියලා. ඇඟලුම් අපි නිෂ්පාදනය කරන ඇඟලුමක් යම්කිසි ආකාරයෙන් භාවිතා කිරීමේදී පාරිභෝගිකයට යම්කිසි හානියක් වුණොත් හැම රෝගයක් ආවොත් උදාහරණයක් වශයෙන් එතකොට ඒ පාරිභෝගිකයා ඔප්පු කළොත් මෙන්න මේ භාවිතා කරලා තියෙන මැටීරියල් එකේ වරද නිසා නැත්තම් print එකේ වරද නිසා තමයි මගේ මේ ස්කින් එකේ නැත්තම් හැම මේ ප්‍රශ්න ඇති වුනේ. එතකොට අනිවාර්යයෙන්ම නිෂ්පාදකයාට විරුද්ධව නඩු දැමීමේ හැකියාවක් තියෙනවා. ඒකට අපි විශේෂ රක්ෂණ වර්ගයක් තියෙනවා product insurance කියලා. product liability insurance. අර public liability insurance එකෙන් වෙන්නේ අපේ ආයතනයේ පැමිණෙන අයට සිදුවන හානි. product liability එකෙන් වෙන්නේ අපි නිෂ්පාදනය කරන භාණ්ඩ භාවිතා කිරීමෙන් ඔවුන්ට සිදුවන හානි වළක්වා ගන්න මේ හානි වලින් සිදුවන වන්දි ගෙවීම තමයි product liability insurance එකෙන් කරන්නේ. හරි. ඊළඟට මම ඔබෙන් අහනවා අලුතෙන් පටන් ගත්ත කෘෂි ව්‍යාපාරය. මොන වගේ ඉන්ෂුරන්ස් එකක්ද ඒගොල්ලන්ට ඕනේ? කෘෂි ව්‍යාපාරයට ප්‍රධාන වශයෙන්ම සිදුවෙන්න පුළුවන් හානි වර්ග කීපයක් තියෙනවා. අපි දකින විදිහට ස්වභාවික හානි තමයි විශේෂයෙන්ම තියෙන්නේ. ඊට අමතරව වන සත්තුන්ගෙන් හානි, දිලීර වර්ග රෝග වලින් හානි වෙනවා. මේකට ඉතාමත් හොඳ රක්ෂණ ක්‍රමයක් ශ්‍රී ලංකාවේ තියෙනවා crop insurance කියලා. ඒකට අපි වෙනත් නමකින් කියනවනේ agricultural insurance එහෙම නැත්නම් කෘෂිකාර්මික රක්ෂණය කියලා කියනවා. දැන් රජයනුත් විශාල වශයෙන් මේකට උදව් කරන මෙම රක්ෂණ වර්ගය ප්‍රචලිත කරන්න. ඉතින් අපි අපේ ගොවි මහතුන්ට පැහැදිලිවම ප්‍රකාශ කරන්න ඕන තමන්ගේ ව්‍යාපාරය නැත්නම් තමන් වගා කරන ඒ තමන්ගේ දේවල් ආරක්ෂා කරන්න ගොවි රක්ෂණයක් කෘෂිකාර්මික රක්ෂණ ලබා ගන්න කියලා. දැන් අපි තුමු යම්කිසි කෙනෙක් කපනෑනේ සඳහා කුළුබඩු හදනවා කියලා ඉවල කුළුබඩු වවනවා කියලා ඉවල ඒ වගේ කෙනෙක්ටත් අදාළ වෙන්නේ මේ කෘෂි රක්ෂණයමද? කෘෂි රක්ෂණය අදාළ වෙන්නේ ඔහුගේ වගාවට සිදුවන සහ පළදාවට සිදුවන හානි. ඒ කියන්නේ අස්වැන්න නෙලාගත්තයින් පස්සේ සිදුවන හානි නෙමෙයි කෘෂි රක්ෂණයෙන් රක්ෂණය වෙන්නේ. ඔහුට කෘෂි රක්ෂණය අත්‍යවශ්‍ය දෙයක්. නමුත් ඔහුට ඊට වඩා තව එහාට යන්න පුළුවන්. මොකද ඔහු මේ කුළුබඩු නිෂ්පාදනය ඔහු කරන්නේ යම් කිසි ආකාරයකින් අපනයනය කරන්නේ. එතකොට ඔහුට යලිත් තරක් අර මුහුදු රක්ෂණය වැදගත් වෙනවා. මාර්ගස්ථ රක්ෂණය වැදගත් වෙනවා. මුහුදු රක්ෂණය මගින් වෙනත් රටකින් තවත් රටකට යවන භාණ්ඩ මේ ආවරණය වෙනවා. ඔහු නිෂ්පාදනය කරන භාණ්ඩ වෙළඳ පොලේ ලංකාව ඇතුළත බෙදා හරින්න ඕන නම් ඔහුට ලෑන්ඩ් ට්‍රාන්සිට් කියන අපිට මාර්ගස්ථ රක්ෂණයක් තියෙනවා. ඒක ඉතා වැදගත් වෙනවා. ඊට අමතරව ඔහුගේ සේවකයන් අර මම කලින් කියපු රක්ෂණ වර්ග සියලුම දේවල් ඔහුට වැදගත් වෙනවා. නේද? බොහොමත් ස්තුතියි. මොකද මේ අපි දැන් මෙච්චරලා කතා කරපු දේවල් හැම දෙයක්ම අපේ ප්‍රේක්ෂකයන්ට සැහැණ වැදගත් වෙන දේවල්. ඉතින් දැන් අපි මේ දැන් එන්න යන්නේ අපේ අද මේ අදියරේ අපේ ව්‍යවසායකයන්ට අත්ලක් කියන අපේ වැඩසටහනේ අවසන් අදියරට තමයි දැන් අපි එන්න යන්නේ. දැන් මම අසේලගෙන් ඊළඟට අහන්න යන ප්‍රශ්නේ ටිකක් මේක ඇත්තටම ඕගොල්ලොන්ගේ අත්දැකීම් එක තමයි මේ ප්‍රශ්න උත්තර දෙන්න වෙන්නේ. සාමාන්‍යයෙන් ඔබ දැකලා තියෙන විදිහට මුල් කාලීන ව්‍යවසායකයන් කරන පොදු වැරදි මොනවද? ව්‍යවසායකයෙක් විදිහට මුල් කාලය කියන්නේ ඔහුගේ අත්දැකීම් අඩු කාලයක්. එහෙම නැත්නම් අත්දැකීම් ලබා ගන්න පටන් ගන්න අවධිය. එතනදී ලොකුම අතපසුවීමක් තමා ඒ කියන්නේ බහුලව දකින අතපසුවීමක් තමා තමන්ගේ කැපැසිටි එක කියනවනේ. අපිට මේ වෙලාවේ තියෙන හැකියාවේ ප්‍රමාණය ඉක්මවා වැඩේට අත ගන්නවා. ඒක ඇත්තටම මගහරවා ගන්න පුළුවන් තමන්ට ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එකක් තමන්ම හදා ගන්නවා නම් සහ අපිට මේ ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එකකට වුවමනා කාරණා මොනවද කියන එක පෙළගස්වා ගත්තොත් අපිටම තේරෙනවා අපි කොතනද ඉන්නේ, අපිට කොයි ලෙවල් එකෙන්ද මේක පටන් ගන්න පුළුවන්, කොයි විදිහටද මේක ඉදිරියට ගෙනියන්න පුළුවන් කියන එක අපිට
අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. මම උතන පොඩි ඇඩිෂන් එකක් කරන්නම්. අපි අපේ ස්ටාර්ට්අප්ස් වලට එහෙම නැත්නම් SMEs ලට දෙන හුඟක් ලොකු උපදේශයක් තමයි ඔය බිස්නස් ප්‍රොපෝසල් එක කියනකොට අපි ඒකට කියන්නේ බිස්නස් මොඩල් කැන්වස් එක කියලා. මොකද බිස්නස් මොඩල් කැන්වස් එක බොහොම ඉක්මනින් අපිට වෙනස් කරන්න පුළුවන් දෙයක්. දැන් උදාහරණයකට ගත්තොත් මම ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි ආයතනය ගත්තොත් අපි පටන් ගන්නකොට මට මතක හිටියට අපි බිස්නස් මොඩල් කැන්වසස් 17ක් විතර ගහලා තියෙනවා. එක එක කොයි විදිහට අපි එක එක දේවල් වලට අප්‍රෝච් කරන්න කියලා. ඉතින් දැන් ඔබ කියන බිස්නස් ප්ලෑන් එකම තමයි අපි ඇත්තටම කියන්නේ බිස්නස් මොඩල් කැන්වස් එකක් ගහගන්න කියලා. මොකද ඒක අර බිස්නස් ප්ලෑන් එකකට වඩා සෑහෙන රෝබස්ට්. ඒ කියන්නේ මොන හරි විශේෂයක් වෙනසක් වෙච්ච ගමන් අපිට බිස්නස් මොඩල් කැන්වස් එක ටිකක් වෙනස් කරන්න පුළුවන්. So අසෙල. එතකොට ආලෝක අපි අපේ පුළුවන් මට්ටමින් ඔබට දෙයක් පටන් ගත්තොත් අපිට යම් යම් ගැටලු වලට මුහුණ දෙන්න සිදු වෙනවා. ඒක බහුලව දකින තත්ත්වයක්. අනිත් එක තමයි අපේ බිස්නස් එක මෙතුමා කිව්වත් වගේ අර ණයට බය තත්ත්වය නිසා කොහොම වෙයිද, කොයි විදිහට ආදායම එයිද, ආදායම වැඩියෙන් එයිද, අඩුවෙන් එයිද, වුමනාවක් වෙයිද නොවේද කියන හේතුව මත අන්සර්ටිනිටි එක පදනම් කරගෙන ලෝන් එකකට යන්නේ නැතුව අතේ තියෙන සල්ලි වලින් බිස්නස් එක පටන් ගන්නවා. හැබැයි මගක් යනකොට අපිට වර්කින් කැපිටල් සහ අනිත් කැපිටල් ඉන්වෙස්ට්මන්ට් වලට සල්ලි හිර වෙනකොට මේ බිස්නස් එකේ growth එක ස්ලෝ ඩවුන් වෙනවා. සමහර විට අනිත් පැත්තට එන්න පටන් ගන්නවා. ඒ වෙලාවේදී බැංකුවකට එන්නේ හදිස්සියෙන්. එතකොට සමහර විට චෙක් රිටර්න් වෙලා. සමහර විට පාර්ට්ලි ෆයිනෑන්ස් කරගත්ත ෆැසිලිටිස් වලට එරියස් පැත්තට ගිහිල්ලා. එතකොට බැංකුව ඒ කරන්න යන වැඩේට අර මම ඉස්සෙල්ලා හඳුන්වපු ඉන්ට්‍රස්ට් එක ගේන්න. ඒ කියන්නේ මේ අපේ ව්‍යවසායකයා තව දෙයකට යනකොට එයාගේ ඉක්විටි කන්ට්‍රිබියුෂන් එක එතන ෆෙඩ් මේ අනිත් රිකරන්ට් එක්ස්පෙන්සස් වලට දාලා නැති වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවෙදී බැංකුවකටත් සමහර වෙලාවට බැරි වෙනවා අර ෆ්‍රේම්වර්ක් එක ඇතුළේ ඉඳලා මේ මූල්‍යමය වශයෙන් මේ සහයෝගය දක්වන්න. ඉතින් ඒක අපිට ලේසියෙන්ම බොහොම පහසුවෙන් අයින් කරගන්න පුළුවන්. අර මූලික අවස්ථාවේදී මගේ ප්‍රමාණය කොච්චරද මට යන්න පුළුවන් කොතෙන්ටද පටන් ගැනීමේදී සහ යම්කිසි මූල්‍ය අවශ්‍යතාවයක් තියෙනවා. අපි කියනවානේ කෑෂ් ෆ්ලෝ එකක් හදනවා කියලා. ඒක අනිවාර්යයි. ඒක වෙනස් වෙන්න පුළුවන්. දැන් අපි ජනවාරි හදපු කෑෂ් ෆ්ලෝ එකක් අද වෙද්දී මොනවා වෙලාද කියලා අපි දන්නේ නැහැ. ඒක විහිළුවක්. නමුත් අපිට අප්‍රෝච් එකක් තිබ්බනේ. ඒ අප්‍රෝච් එක ගියපු කෙනෙක්ට වරදින්න තියෙන සම්භාවිතාවය අප්‍රෝච් එකක් නැතුව යන කෙනෙක් එක්ක බලපුවම අහසයි පොළොයි වගේ බොහොම අඩුයි. හරි. දැන් මම පිළිසුරෙන් අනිත් පැත්තට ඇවිල්ලා දැන් මම යනවා සුමුදුගාවට. සුමුදුගාවට මම යන්නේ ආයසරේ පොඩ්ඩක් මෙහා සම්බන්ධම තව ප්‍රශ්නයක් එක්ක. දැන් අපි කතා කරා හරි බැංකුවක් වුණාම එහෙම නැත්නම් මූල්‍ය ආයතනයක් වුණාම දැක්ක පොදු ප්‍රශ්න මොනවාද කියලා. මම අහන්නේ ඕකේ අනිත් පැත්ත. දැන් සුමුදු මූල්‍ය ආයතනයක් වුණාම එහෙම නැත්නම් බැංකුවක් වුණාම යම්කිසි ව්‍යවසායකයෙක්ගේ දියුණුව සඳහා පාර්ට්නර් කෙනෙක් හැටියට සහකාරයෙක් හැටියට කරන දේවල් මොනවාද? එහෙම නැත්නම් කරන්න පුළුවන් දේවල් මොනවාද මූල්‍ය ආයතනයකට එහෙම නැත්නම් බැංකුවකට? ඔයාලක ඇත්තටම මේ අපි මූල්‍ය ආයතන ගත්තයින් පස්සේ අපි ගොඩක් අපේ ගනුදෙනුකාර බෞතුන් එක්ක වැඩ කරන්නේ බොහොම හිතවත්කමින්. ඒ කියන්නේ අපි ඇත්තටම ගනුදෙනුකාර බෞතුන්ගේ ලෙවල් එකටම යනවා. ගිහිල්ලා අපි රිලේෂන්ෂිප් එක බිල්ඩ් අප් කරනවා. අපි හිතවත්කම ඒ එක්ස්ටෙන්ඩ් එක දක්වාම යනවා. ඉතින් අපි ගෙදර ගාවටම ගිහිල්ලා සර්විස් එක සැපීමේ පටන් ඒ රිලේෂන්ෂිප් එක සමහර ගනුදෙනුකාර බෞතුන්ගේ උත්සවවලට සහභාගී වෙනවා. ඒ හිතවත්කම ඒ එක්ස්ටෙන්ඩ් එක දක්වා යනවා. මොකද අපි ගොඩක් වෙලාවට වැඩ කරන්නේ SMEs ලත් එක්ක සහ මුල් අවදී ඉන්න ස්ටාර්ට්අප්ස් එක්ක ඒ වගේ බිස්නසස් එක තමයි අපි ගොඩක් වෙලා වැඩ කරන්නේ. ඉතින් මේක දෙකක් තියෙනවා. අපිට උදව් කරන්න පුළුවන් progressive growth එකක් ගන්න. දෙකක් තමයි financial knowledge and financial support කියන එක. financial knowledge කියලා කතා කරොත් financial knowledge එකේදී අපි කරන්නේ අපිට තියෙන දැනුම අපිට පුළුවන් ගනුදෙනුකාර බෞතුන් එක්ක entrepreneur එක්ක SME අයිතිකරුත් එක්ක අපිට මේක share කරන්න. ඉතින් අපි ඒකදී අපි දන්න දැනුම මොනවාද ප්‍රොඩක්ට්ස් තියෙන්නේ කොහොමද අපිට උදව් කරන්න පුළුවන්. එතුමාගේ ෆයිනෑන්ෂල් ඩිසිප්ලින් එක නැත්නම් මේ ටික අපි හදාගන්න අපිට
ඇඩ්වයිසරි රෝල් එකක් ප්ලේ කරන්න පුළුවන්. එතුමාව දැනුවත් කරන්න පුළුවන්. ඉතින් ඒ පැත්තෙන් අපි ඒක කරන්න පුළුවන්. සහ මොකද ෆයිනෑන්ෂල් සපෝට්. ෆයිනෑන්ෂල් සපෝට් කියලා කියපුවාම පළවෙනි ණය වාරයේ පළවෙනි ණය මුදල අරගෙන මගක් දුර යනකොට අපිට මේකට টপ අප් ලෝන් එකක් දෙන්න පුළුවන්. එතුමාගේ ඊළඟ අවස්ථාවට යන්න. ඒක ෆුල්ෆිල් කරන්න ඒක නැත්නම් ඒක අපි ඒක සිද්ධ කරන්න නම් අර මුල් ණය මුදල හරියට ගෙවලා හොඳ රිලේෂන්ෂිප් එකක් මේන්ටේන් කරගෙන තිබුණොත් අපිට පුළුවන් টপ අප් ලෝන් එකකට යන්න. පළවෙනි වාහනේ ගත්තොත් තව වාහනයක් අවශ්‍ය නම් අවශ්‍යතාවය මත අපිට ඒ වාහනය ගන්න උදව් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් එතුමන් ගාව අපේ ගනුදෙනුකාර බවතුන් ගාව තියෙනවා නම් ෆ්‍රී හෝල්ඩ් ඇසෙට්ස්. ඒ ටිකත් අපිට ඕනනම් අරගෙන ඒකට ෆැසිලිටි එකක් දීලා එතුමන්ගේ ෆයිනෑන්ෂල් සපෝට් එක ඒ පැත්තෙන් කරන්නත් පුළුවන්. ඉතින් ඔය විදි දෙක මාර්ගයෙන් මම හිතන්නේ අනිවාර්යයෙන්ම අපිට ගනුදෙනුකාර බවතුන්ගේ ප්‍රෝග්‍රෙසිව් පාර්ට්නර් ඉන් ප්‍රෝග්‍රස් වෙන්න පුළුවන් කියලා තමයි මගේ. හරි. අද දවසේ අවසාන ප්‍රශ්නය මම යොමු කරන්නේ අපේ ප්‍රියන්ත මහත්මයාට. මේ ප්‍රශ්නය තමයි මොකක් හරි රක්ෂණයක් ගත්තයින් පස්සේ ඒ රක්ෂණය පේවීම සම්බන්ධයෙන් ඇති වෙලා තියෙන එහෙම නැත්නම් ඔබ දැකලා තියෙන බරපතලම එහෙම නැත්නම් විශාලම ගැටලු මොනවාද? මේ පිළිබඳව පොඩි හැඳින්වීමක් කරන්න. ස්තුතියාලෝක ඇත්තටම රක්ෂණය කරන්නේ යම්කිසි අවදානමක් සිදු වුණොත් එයට අදාළ වන්දි මුදල ලබා ගැනීම තමයි රක්ෂණයේ ප්‍රධාන පරමාර්ථය. එතකොට දැන් අවදානමක් සිදු වුනේ නැත්නම් රක්ෂණයෙන් වන්දියක් ලැබෙන්නේ නැහැ. මේ රක්ෂණය කියන එක මෙතන රක්ෂණ වර්ග දෙකක් තියෙනවා. එකක් ජීවිත රක්ෂණ සහ සාමාන්‍ය රක්ෂණ. ජීවිත රක්ෂණ අංශයෙන් සමහර වෙලාවට අපිට ඉන්වෙස්ට්මන්ට් ප්‍රොඩක්ට් එකකට ගියොත් අවදානම සිදු නැති වුණත් තමන් ආයෝජනය කරපු මුදල සහ ඊට අදාළ පාරිතෝෂ දීමන ලබන්න පුළුවන්. නමුත් අපි අද මෙතන සාමාන්‍ය රක්ෂණ ගැන කතා කරන නිසා සාමාන්‍ය රක්ෂණයේ අවදානමක් සිදු වුණොත් තමයි වන්දියක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. රක්ෂණය ලබා ගැනීමේ පරමාර්ථයත් ඒකයි. දැන් අපි වාහනයක ගමනක් යනකොට අපි දන්නේ වාහනය මේ ඇක්සිඩන්ට් එකක් වෙන්න පුළුවන්ද ඇක්සිඩන්ට් එකක් වෙන්න නැද්ද? අපි දන්නේ නැති කාරණා කීපයක් තියෙනවා. එකක් තමයි ඇක්සිඩන්ට් එකක් වෙනවද නැද්ද කියන එක. දෙවෙනි එක තමයි ඇක්සිඩන්ට් එකක් වුණොත් මොන වගේ ඇක්සිඩන්ට් එකක්ද? මේක පොඩි නිකන් අර යන්තම් සීරීමක්ද නැත්නම් ටෝටල් ලොස් එකක් වගේ ජීවිත හානි සමග සිදුවෙන ඇක්සිඩන්ට්. මේක තමයි අවදානම. මේ අවදානම තමයි රක්ෂණ සමාගම් විසින් බාරගන්නේ. ඒතර මේ රක්ෂණ සමාගම් මේ අවදානම බාරගන්නේ යන වාහන ඔක්කොම ඇක්සිඩන්ට් වෙනවා කියන පරමාර්ථයෙන් නෙමෙයි. අපි හැම වාහනයකින්ම එකතු කරන ප්‍රීමියම් එක නැත්නම් රක්ෂණ වාරික පාවිච්චි කරන්නේ අර හැප්පෙන වාහන 10 දවසකට හැප්පෙන වාහන 100ට ක්ලේම් ගෙවන්න තමයි අපි අර වාරික භාවිතා කරන්නේ. ඉතින් ඒ රක්ෂණයෙන් අනිවාර්යෙන් වන්දියක් ලබා ගැනීමක් කියලා අදහසක් නැහැ. මේ රක්ෂණ වන්දි ලබා ගැනීමේදී ඇතිවෙන ගැටලු කීපයක් තියෙනවා. පළවෙනි ගැටලුව තමයි දැන් අපි රක්ෂණය ලබාගත්තු ආකාරයට තමයි වන්දි මුදල අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. උදාහරණයක් වශයෙන් අපි ව්‍යාපාරයක මැෂින් එකක් ඉන්ෂුවර් කරන්න යන අවස්ථාවකදී මැෂින් එකේ වටිනාකම හිතන්න 10 මිලියන් කියලා. 10 මිලියන් වලට රක්ෂණ වාරිකය කීයද කියලා ඇහුවොත් රුපියල් ලක්ෂයක් කිව්වොත් රක්ෂණ වාරිකය අඩු කරගන්න 50000ක් කරගන්න 5 මිලියන් වලට මේක ඉන්ෂුවර් කළා කියමුකෝ. එතකොට අපි මේකට කියනවා අන්ඩර් ඉන්ෂුරන්ස් කියලා. නැත්නම් රක්ෂණය නියමිත වටිනාකමට රක්ෂණය සිදුවිලා නැහැ. ක්ලේම් එකක් ආවොත් ටෝටල් ලොස් එකක් නම් අපි රක්ෂිතයට ගෙවන්නේ මිලියන 5යි. නමුත් ඔහුගේ අලාභය මිලියන 10යි. ඒ වගේම ටෝටල් හැමදාම ටෝටල් ලොස් වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට සිදු වෙන්නේ පාෂල් ලොසස්. දැන් 10 මිලියන් වටිනා මැෂින් එකක් 5 මිලියන් වලට ඉන්ෂුවර් කරලා 1 මිලියන් ක්ලේම් එකක් එනවා. එතකොට රක්ෂිතයා හිතනවා මම 5 මිලියන් වලට ඉන්ෂුවර් කරලා තියෙනවා. මට 1 මිලියන් ක්ලේම් එක හම්බෙන්න ඕන. නමුත් රක්ෂණ ආයතනය ඒක බලන්නේ එහෙම නෙමෙයි. 5 මිලියන් වලට ගෙවලා තියෙන ප්‍රීමියම් එක ගෙව්වට මේ ඔහු ඉන්ෂුවර් කරලා තියෙන්නේ මිලියන 10ක් වටිනා එකක්. ඒතර 1 මිලියන් ක්ලේම් එකක් ආවොත් ඔහුට ඒ ප්‍රොපෝෂනට ඒ අනුපාතයටම තමයි ඔහුගේ ක්ලේම් එක ලැබෙන්නේ. 1 මිලියන් ක්ලේම් එකක් ආවොත් රුපියල් ලක්ෂ 5යි ලැබෙන්නේ. එතකොට රක්ෂණය කරද්දී ප්‍රධානම දේ තමයි තමන් රක්ෂණය කරන වටිනාකම නීසි අයුරෙන් සිදු කරන්න. අපි බැංකු වලටත් ඒක ඉතාමත් වැදගත් වෙනවා. මොකද සමහර වෙලාවට රක්ෂිතයා අඩුවෙන් රක්ෂණය කළොත් අර බැංකුව දෙන ලෝන් එකට සරිලන ආපහු රිටර්න් එකක් ගන්න හම්බෙන්නේ නැහැ ඉන්ෂුරන්ස් එකෙන්. මොකද ඔහු ඉන්ෂුවර් කරලා තියෙන අඩු ගාණ නිසා. ඊට අමතරව මම දකින තව ප්‍රධාන ප්‍රශ්නයක් තමයි අපි රක්ෂණය කරනවා
හිතාගෙන මෙන්න මේවා ටික කව වෙනවා කියලා. මෙන්න මේ රිස්ක් ටික අවදානම් කව වෙනවා කියලා. නමුත් අපි ගන්න රක්ෂණය අපි හොඳට බලන්න ඕන මේ අපි බලාපොරොත්තු දේ ආවරණය වෙනවද කියලා. එහෙම නැත්තම් එතකොට ඒ රක්ෂිතයා බලාපොරොත්තු වෙන දේ සිදු වෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට ගත්තොත් ගිනි රක්ෂණයකදී ගිනි රක්ෂණ ඔප්පුවකින් අපි ආවරණය කරනවා අවදානම් කීපයක්. ගිනි රක්ෂණය තමයි ගින්න තමයි ප්‍රධාන දේ. ඊට පස්සේ අපි විදුලි අකුණු වලින් සිදුවන අනතුරු ගම් වතුර භූමිකම්පා ආදී ත්‍රස්තවාදී කැරලි කොළහල විශාල ප්‍රමාණයක් ආවරණය කරනවා. දැන් මේ හැම එකක්ම රක්ෂිතයාට ඔප්ෂනල් කවර්ස්. ඒ කියන්නේ රක්ෂිතයා කැමති නම් තමයි ඇඩිෂනල් කවර්ස් ගන්න ඕන. ෆයර් පොලිසි එක තමයි ප්‍රධාන දේ. දැන් ගම් වතුරෙන් හානි වෙච්ච තැනකට ගම් වතුර කව එක අරගෙන නැත්නම් රක්ෂිතයා ගිනි රක්ෂණයක් තිබුණා කියලා ගම් වතුර ක්ලේම් එකක් ගන්න බෑ. ඒතකොට රක්ෂිතයා අනිවාර්යයෙන්ම දැනගන්න ඕන මම ගන්න රක්ෂණය මොනවද ආවරණය වෙන්නේ. මම ඒ රක්ෂණය නිසියාකාර නිසි වටිනාකමට රක්ෂණය කරලා තියෙනවාද. ඊට අමතරව ගොඩාක් රක්ෂණවල තියෙනවා ගෙවන් නැති කියලා නැත්තම් බැහැර කිරීම කියලා අපි එක්ස්ක්ලූෂන්ස් කියලා කියනවා. දැන් රක්ෂිතයා විසින්ම ගිනි තිබ්බොත් තමන් ඉන්ෂුව කරපු දෙයට එතකොට ඒ රක්ෂණයේ ගිනි රක්ෂණයක් ගත්තා කියලා රක්ෂිතයාට ඒකෙන් ක්ලේම් කරන්න බෑ. ඒ වගේම තව විශාල වශයෙන් තියෙන හැම රක්ෂණ ඔප්පුවකම තියෙනවා ගෙවන්නේ මොනවද ගෙවන්නේ නැත්තේ මොනවද කියන එක ඔප්පුව කියවීමෙන් පැහැදිලි කිරීමක් කරගන්න පුළුවන්. ඒ වගේම ගෙවන ක්ලේම් වලත් පොලිසිය එකේ එක්සස් කියලා අපි එකක් දානවා සමහර වෙලාවට. එක්සස් කියන්නේ අපි හිතමු 10 මිලියන් ක්ලේම් එකක් වුණා නම් ඒකේ අපි දානවා 10% කස්ටමර් දරා ගන්න ඕන කියලා. එතකොට ඒ වගේ තියෙනවා රක්ෂණ ඔප්පුවල විවිධ වර්ග ඔප්පුවල විවිධ කන්ඩිෂන්ස් තියෙනවා. ඒ තියෙන කොන්දේසි අනුව හරියට රක්ෂණය වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම රක්ෂිතයා බලාපොරොත්තු වෙන මුළු මුදල රක්ෂණය මගින් ලබා ගන්න පුළුවන්. හරි. පෙත බොහොම ස්තුතියි. දැන් අපි ඇත්තටම මෙතනින් අපේ අද මේ ව්‍යවසායකයන්ට අත්ලක් කියන අපේ වැඩසටහනේ අදියර මෙතනින් ඉවරයි. හැබැයි මට මතක් කරන්න දේවල් කීපයක් තියෙනවා. එකක් තමයි අද අපි මේ කතා කරපු බොහොම වැදගත් කරුණු කාරණා සියල්ලම අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් ඔබට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒවට අදාළ කරන දැනුම තොරතුරු ඊට පස්සේ මේත් එක්කම තව රිසෝසස් ගොඩක් අපි දෙන්න බලාපොරොත්තු වෙන මේ හැම දෙයක්ම අපේ වෙබ්සයිට් එකේ තියෙනවා. ඊට පස්සේ ඊට අමතරව මේ සම්බන්ධව අද අපි කතා කරපු දේවල් සම්බන්ධයෙන් ඔබට මොනවා හරි ගැටලු තියෙනවා නම් ඒකත් ඕගොල්ලොන්ට අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ්සයිට් අඩවියට ඇවිල්ලා ඉවරලා ඒ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. අපි මේ ප්‍රශ්න වලට අපේ ඇවිල්ලා ඉන්න මේ සම්පත්දායකයෝ හරහා ඕගොල්ලොන්ට උත්තර දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද මේ අපේ වැඩසටහනට සහභාගී වෙච්ච අසේල හුළුගල්ල ඊට පස්සේ සුමුදු ප්‍රනාන්දු ඊට පස්සේ ප්‍රියන්ත පෙරේරා කියන අපේ මේ සම්පත්දායකයන්ට මම බොහෝමත්ම ස්තුති වෙනවා. ඊට පස්සේ අද ඇවිල්ලා මේ ඔවුන් ලබා දීපු දැනුම ඔබත් බොහොම ප්‍රයෝජනවත් විදිහට පාවිච්චි කරයි කියලා භාවිත කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. හරි. එහෙනම් ඔබ හැමෝටම සුබ දවසක්.